හැම දිනාටම තෙරුවන් සරණයි. අද 2021 අවුරුද්දේ අගෝස්තු මාසේ 30 වෙනිදා මේ රැස් වෙලා ඉන්නේ ප ဋ ාණ ධම්ම සභාව මගින් පවත්වන අභිධම්මාචාර්ය උපාධි පාඨමාලාවේ දෙවෙනි වසර සඳහා අද දවසට නියමිත පාඩම කරගෙන යන්නටයි අපි පළමුවෙන් තෙරුවන් නමස්කාර කරලා ඉඳිමු. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. විචිත්තමති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං ප ဋ ාණං සම්මසන්තස්ස විමලාමිත බුද්ධියා යස්ස දේහානික්ඛමින්සු සුභාචබ්බන්න රන්සියෝ නීඩපීතාරත්ත සේතා මංජිට්ඨාච පභස්සරා තං ලෝකනාතං සුගතං ධම්මංච ජිනසේවිතං සංඝං නිරංඝනං සෙට්ඨං නමාමි සිරසාදරං සාදු සාදු සාදු. හොඳයි හැම දිනාටම තෙරුවන් සරණයි. අපි අද දවසේ පාඩම ආරම්භ කරමු. අපි දැන් සඳුදා පන්තිය වේලාවේදී කතා කරගෙන ආවේ මාතිකා කාණ්ඩය. මේ මාතිකා යටතේදී අපි කතා කරගෙන ආවා අභිධම්ම මාතිකා වල තික මාතිකා අපි කතා කරලා අවසానයි. ඊට පස්සේ අභිධම්ම දුක මාතිකා කතා කරමින් පැමිණියා. අද දවසේදී අපිට මොකද්ද තියෙන්නේ? මතකද ඔයගොල්ලන්ට? පරාමාස ගොච්ඡකය. පරාමාස ගොච්ඡකය දෝනේ. හරි. හරි. අපි එහෙමනම් අද පරාමාස ගොච්ඡකය ගැන කතා කරමු. පරාමාස ගොච්ඡකය කතා කරද්දී අපි ඉස්සරළම දැනගනිමු මොනවද පරාමාසා ධම්මා කියලා කියන්නේ කියලා. මොනවද ඔයගොල්ලන්ට දැනෙන තරමින් මොනවද පරාමාස ධර්ම කියලා හඳුන්වලා තියෙන්නේ? මතකද? සීලබ්බත පරාමාස. ඔව් සීලබ්බත පරාමාසය කියන්නේ පරාමාස වලින් එක ආකාරයක් විතරයි. හරි ඒ වගේ අපි ඉස්සෙල්ලා බලමු මොනවද එහෙනම් පරාමාස කියන්නේ කියලා. පරාමාසා කියන නමින් අපි භාවිතා කරන්නේ ධර්මයන් තත්වාකාරයෙන් ඒ කියන්නේ අපි දන්නවනේ ධර්මයන්ගේ ලක්ෂණ ආකාර දෙකක් තියෙනවනේ. ඒකේ ස්වභාව ලක්ෂණ වශයෙන් මේ කියන තත්වාකාරයෙන් ඇති අනිත්‍ය ආදී ආකාරය ඉක්මවලා අපිට යමක් දැක්කහම ඒක අපිට පේන්නේ නිට්ටය වශයෙන්. නිට්ටය සුඛ සුභ ආදී වශයෙන් පේන්නේ. එතකොට මෙන්න මේ සැබෑ ස්වභාවය අපිට නොපෙනී ඒ වෙනුවට මේක නිට්ටය වශයෙන් සුඛ වශයෙන් ආදී කොට විපරීතව අල්ලා ගන්නා බැවින් පරාමාස කියලා කියනවා. හරිද? ඒක අපි අත්තසාලිනී අටුවාවේ තියෙන අර්ථය ආරම්භ බැලුවා නම් පරාමාස ගොච්ඡකේ ධම්මානං යථා භූතං අනිච්ඡාදී ආකාරං අතික්කමිත්වා නිච්ඡන්ති ආදි වශයෙන් පවත්තමානා පරතෝ ආමසන්තිති පරාමාසා. නැත්තම් පරාමාසේහි ආරම්මන කරන වශයෙන් පරාමට්ඨත්තා. එහෙමත් අපිට කියන්න පුළුවන්. එතකොට පරාමාසේහි ආරම්මන කරන වශයෙන් පරාමට්ඨත්තා. පරාමට්ඨා කියලා කියනවා අරමුණු වෙනවා නම් පරාමාසා කියලා කියනවා අර විදිහට විපරීතව අල්ලා ගන්නා බැවින් ඒක අපි පරාමාසයි කියලා හඳුන්වනවා. ඒ තමයි අත්තසාලිනී අටුවාවේ මේ පරාමාසා කියන එකට දීලා තියෙන අර්ථකථනය. එතකොට අපේ දුක මාතිකාවලදී මේ පරාමාසා කියන ගොච්ඡකය එන්නේ 9 වෙනි ගොච්ඡකයේ හැටියට. අපි මේ වෙනකොට කතා කරලා තියෙනවා හේතු ගොච්ඡකයේ ඉඳලා පල්ලෙහාට මේ මතයි ඊට පස්සේ නීවරණ ගොච්ඡකය කලින් වතාවේ කතා කළා. අද එහෙමනම් පරාමාස ගොච්ඡකේ කතා කරන්නේ. මෙහි විශේෂයක් තියෙනවා. ඒ තමයි පරාමාස ගොච්ඡකේට ඇතුළත් වෙන්නේ දුකයෝ 5ක් පමණයි. එහෙමනම් පද වශයෙන් ගත්තොත් පද 10ක් විතරයි. දැන් ඔයගොල්ලන්ට මේ පරාමාස ගොච්ඡකේ ඒකේ පද විස්තර කරන් යාමේදී එතකොට ඔයගොල්ලන්ට තේරෙයි ඇයි මේකේ පද 5ක් ආවේ මොන පදේද ආවේ නැත්තේ
ඇයි ඒක ආවේ නැත්තේ කියන කාරණාව ඔයගොල්ලන්ට වැටහෙන්නට ඕනේ. ඒ අනුව මේ පරාමාස ගොච්ඡකේ එහෙනම් අපි මේ විදිහට බලමු. දැන් බලමු අපි මේකේ තියෙන පද යුගල 5 කොයි විදිහටද ගැලපෙන්නේ කියලා. පළවෙනි යුගලයේ තමයි පරාමාසා ධම්මා නෝ පරාමාසා ධම්මා හැටියට එන්නේ. එතකොට ඒකෙදි අපි දන්නවනේ පළවෙනි පදේ හැම වෙලාවටම ඒ ගොච්ඡකයෙන් උක්ත කරලා පෙන්වන ධර්මතාවය එක පැත්තකට අරන් පෙන්වනවා පළවෙනි යුගලයේදී. දෙවෙනි පදේ හැටියට ඒ උක්ත වූ ධර්මය නොවන අනිකුත් සියලුම ධර්මතා ටික දෙවෙනි පදයට අරන් පෙන්නනවා. ඒක මෙතනදිත් සාධාරණයි. පළවෙනි පදේ පරාමාසා ධම්මා, දෙවෙනි පදේ නෝ පරාමාසා ධම්මා. හරිද? ඊළඟට දෙවෙනි යුගලයේ එනවා පරාමට්ඨා ධම්මා, අපරාමට්ඨා ධම්මා. අරමුණු වීම වශයෙන් මේක අපිට ගන්න පුළුවන්. පරාමට්ඨා කියනවා පරාමාසයන්ට අරමුණු වෙන ධර්ම. පරාමට්ඨා, අපරාමට්ඨා කියනවා එසේ අරමුණු කළ නොහැකි ධර්ම. තුන්වෙනිව පරාමාස සම්පයුක්තා ධම්මා, පරාමාස විප්පයුක්තා ධම්මා කියලා තුන්වෙනි යුගලයත් ඒ විදිහටම අපිට ගන්න පුළුවන්. හතරවෙනි යුගලය එන්නේ පරාමාසච්චේව ධම්මා පරාමට්ඨාච කියලා පළවෙනි පදේ. ඒ කියන්නේ පරාමාසත් වෙලා පරාමට්ඨ වෙන දෙකම වෙන ධර්මතා ටික එක පැත්තකට ගත්තා. දෙවෙනි පදේ හැටියට ගත්තා පරාමට්ඨාචේව ධම්මා නෝච පරාමාසා. පරාමට්ඨ වෙන ධර්ම අතරින් පරාමාස නොවෙන්නේ මොනවද කියලා. හරිද? එතකොට මේ දෙකේම අරන් තියෙන්නේ පරාමට්ඨ ධම්ම. පරාමට්ඨ ධම්ම කිව්වනම් මේ දෙවෙනි යුගලයේ පළවෙනි එකට ආපු ධර්ම ටික තමයි. මේ කොටස විතරක් අරගෙන ඒක දෙකට කඩලා පෙන්නනවා. එකී කොටසෙන් පරාමට්ඨා වෙන ටික මොනවද? පරාමාසත් වෙලා පරාමට්ඨාච වෙන්නේ මොනවද? පරාමට්ඨා වෙලා පරාමාසා නෝච පරාමාසා. පරාමාසා නොවෙන්නේ මොනවද කියලා. පස්වෙනි පදේ අපි අරගන්නවා පරාමාසා විප්පයුක්තා කෝපන ධම්මා පරාමට්ඨාපි කියන විදිහට. ඒ විදිහටම අපරාමට්ඨාපි කියලා දෙවෙනි පදේට යොදලා ගන්නවා. එතකොට මේකේ ආවේ නැති පදය තමයි පරාමාසාචේව ධම්මා පරාමාස සම්පයුක්තාච කියන පදය සහ එහි දෙවෙනි පදය. පරාමාස සම්පයුක්තාචේව ධම්මා නෝච පරාමාසා කියන පද යුගලේ නම් මේ දුක තුලට ආවේ නැහැ. දැන් ඔයගොල්ලෝ ඉදිරිය සාකච්ඡා කරන් යද්දී හිත යොමු කරලා බලන්න ඇයි ඒ පරාමාසත් වෙලා පරාමාස සම්පයුක්තත් වෙන ධර්ම කියන පද යුගලය ගත්තේ නැත්තේ ඇයි කියලා. හොඳයි. ඊට පස්සේ අපි අරගත්තොත් පරාමාස ගොච්ඡකේ පළවෙනි යුගලය, පළවෙනි දුකය. අපි ඉස්සල්ලාම පුරුදු විදිහට පටන් ගමුකෝ. අභිධර්ම භාවනා පොතෙන් දෙවෙනි පොතනේ අපි උදේට සාකච්ඡා කරන්නේ. මේ දෙවෙනි පොතෙන් පිටු 105 මේක දීලා තියෙනවා පරාමාසා ධම්මා. මොනවද පරාමාසා ධම්මා කියන්නේ? මිත්‍යා වශයෙන් විපරීත ග්‍රහණයෙන් අල්වා ගන්නා වූ ධර්ම ටිකට තමයි පරාමාසා ධම්මා කියලා කියන්නේ. එතකොට එතන මොනවද වෙන්න ඕනේ? මිත්‍යා වශයෙන් විපරීත ග්‍රහණයෙන් අල්ලා ගන්නවා. එතකොට මොකද වැරදි විදිහටමයි අපිට වැටහෙන්නේ. අන්න ඒ වැරදි විදිහට වටහා ගැනීම වශයෙන් ගන්න ධර්ම ටික පරාමාසා ධම්මා. එතකොට ඒකට මූලික හේතු වෙන ධර්ම ටික එහෙම අරගත්තා. මෙතන බලන්නකො. මේ විදිහට වෙන එක වෙන සංසිද්ධිය පරාමාසා කියලා මෙතන කිව්වේ. ඒක බහුවචනයෙන්ම දේශනා කරලා තියෙනවා. මොකද මේක ප්‍රභේදක බොහෝ ආකාරගත වෙන්න පුළුවන් නිසා ඒක බහුවචනයෙන්ම ඉදිරිපත් කරලා තියෙනවා පරාමාසා ධම්මා කියලා. නෝ පරාමාසා කියලා කිව්වහම එවැනි විපරීත මිත්‍යාග්‍රහණයකින් නොගන්න ඉසේ ගැනීමට මේ අදාළ නොවන ධර්ම ටික නෝ පරාමාසා. අර විදිහට පළවෙනි අපි කියවනේ පළවෙනි යුගලයට එන්නේ ඒ අදාළ උක්ත වූ ධර්මතාවය පෙන්නනවා. ඊට පස්සේ දෙවෙනි යුගලයෙන් එන්නේ ඒසේ නොවන ධර්මතා ටික පෙන්නනවා. හරිද? හොඳයි. මේ විදිහට මේක භාවනා පොතේ අර්ථ දක්වලා තියෙන අතරෙදී අපි බලමු නික්ඛේප කාණ්ඩයේ ධම්මසංගණී ප්‍රකරණයේ නික්ඛේප කාණ්ඩයේ කියන කොටසේ මේක කොහොමද කියන්නේ කියලා එතනත් බලලා ඉන්න. එතනදී නික්ඛේප කාණ්ඩයේ ධම්මසංගණී ප්‍රකරණයේ පිටුව 444 එතනදී ඡේදාංක 1179
ඡේදාංක 1179 යටතේ පරාමාස කියන්නේ මොනවද කියලා දෙනවා. දිට්ටි පරාමාසෝ. අන්න හරිම ලේසි. එකම එක ධර්මතාවයයි එතන පෙන්වන්නේ දිට්ටි පරාමාසෝ කියලා. දිට්ඨිය කියලා අපි හඳුන්වන චෛතසික ධර්මයක් තියෙනවනේ. අකුසල කාණ්ඩයේ අපිට ලෝභ ත්‍රිකය ලෙස ගැනෙන ලෝභ, දිට්ඨි, මාන කියන චෛතසික තුන අතරින් දිට්ඨි කියන චෛතසිකය තමයි මෙතන පරාමාස ධර්මයේ හැටියට අරගන්නේ. හරිද? වෙන කිසි ධර්මයක් මේ පරාමාස හැටියට අරගෙන නැහැ. එහෙමනම් එකතකට එක ලේසි. දිට්ඨි ධර්මතාවයේ විතරයි අරගත්තේ. එතකොට දැන් මෙතන කෙනෙක් පටල ගන්න එපා. දැන් අපිට ධර්මයේ හම්බ වෙනවා මෙතන අකුසල පැත්තේ දිට්ඨි චෛතසිකය හම්බ වෙනවා වගේම සෝබන චෛතසික පැත්තේ අපිට හම්බ වෙනවා සම්මා දිට්ඨි කියලා එකක්. නමුත් හොඳට මතක තියාගන්නට ඕනේ අමෝහ එහෙම නැත්නම් සම්මා දිට්ඨි කියන එක මෙතෙන්ට ගාව ගන්න එපා. මේ අපි දකින්නේ මිත්‍යා වශයෙන් දකින්නේ අකුසල පක්ෂයට බරවනේ. එහෙමනම් මෙතන අරගන්නේ අකුසල පක්ෂයේ දැක්වෙන දිට්ඨි චෛතසිකයේ පමණයි. කුසල එහෙම නැත්නම් සෝබන පැත්තට තියෙන සම්මා දිට්ඨිය එහෙම නැත්නම් අමෝහය ඒ වගේ දේවල් මෙතෙත් මේකත් එක්ක පටල ගන්න එපා. ඒවා කිසිසේත් මෙතෙන්ට අදාළ වෙන්නේ නැහැ. විපරීත ග්‍රහණයෙන් අරගන්නවා නම් ඒක පැහැදිලිවම අකුසල පාක්ෂිකයි. ඒ නිසා මෙතන අපි අරගන්නේ අර දිට්ඨි කියන අකුසල ධර්මතාවයේ තමයි. හරිද? ඊළඟට දෙවෙනි පදේ ආරම්භ බලපුවාම නෝපරාමාසා. එහෙමනම් මුළු පරමාර්ථ ධර්ම අතරින් දිට්ඨි කියන චෛතසිකය, දිට්ඨි කියන ධර්මතාවය පරාමාස හැටියට අරගත්තාම ඉතුරු ඔක්කොම ධර්මතා ටික නෝපරාමාසා කියලා එන්න ඕනේ. කොහොමද එතකොට ඒක කියන්නේ නික්කේප කාණ්ඩේ? තේ ධම්මේ තපෙත්වා. තපෙත්වා කියන්නේ හැර. තේ ධම්මේ. මේ අපි පළවෙනි පදේට අරගත්ත දිට්ඨි කියන ධර්මතාවය හැර. තේ ධම්මේ තපෙත්වා. අවශේෂා. එතකොට අනික් ඒක හැර ඉතුරු කුසල කුසලාව්‍යා කතා ධම්මා කාමාවචර රූපාවචර අරූපාවචර පරියාප්පන්නා මේ විදිහට ඉතුරු අවශේෂ ධර්ම ඔක්කොම ටික. ඒවා කොහොමද වෙන්නේ? කුසල කුසලාව්‍යා කතා. හරිද? එතකොට මේ කියන දිට්ඨි පරාමාස කියන දිට්ඨි කියන ධර්මතාවය හැර ඉතිරි කුසල්ද අකුසල්ද අව්‍යාකතද ඔය කියන සියලුම ධර්මතා ටික අරගන්නවා. භූමි වශයෙන් ගත්තොත් හතර භූමියටම යනවා. කාමාවචර, රූපාවචර, අරූපාවචර, අපරියාපන්නා කියන ඒ ඔක්කොම ධර්ම ටික නෝපරාමාසා යටතේ එනවා. ස්කන්ධ හැටියට ගත්තාම නාමස්කන්ධ හතරයි වේදනස්කන්ධෝ පෙය්‍යාලං විඥානස්කන්ධෝ සබ්බංච රූපං. රූපස්කන්ධයත් අරගන්නවා. හරි සබ්බංච රූපං සියලුම රූප. අසංකතාච ධාතු වන්න නිර්වාණ ධාතුවක් වෙනවා. අසංකතෝ නිර්වාණ ධාතුවක් නෝපරාමාසා ධර්මයක්. එහෙමනම් මෙන්න මේ කියපු සියලුම ධර්ම. එහෙම නැත්නම් වෙන විදිහකට කිව්වොත් දිට්ඨි කියන ධර්මතාවය හැර ඊතුරු සියලුම පරමාර්ථ ධර්මයෝ ටික නෝපරාමාසා කියලා ඔන්න ඉදිරිපත් කළා. ඒක පැහැදිලිනේ. එතන අපිට ගැටලුවක් නැහැ. හරිද? එහෙමනම් ඊළඟට මේ 1179 ඡේදයේ පරාමාසයේ හැටියට දිට්ඨි පරාමාසයේ අරගත්තාම ඊළඟට 1180න් ඒක විස්තර කරලා පෙන්නනවා. මොකද අපි නෝපරාමාසා කියන එක ගත්තෙත් 1181 ඡේදයෙන්. එහෙමනම් මේ අතරමැද්දේ තියෙන 1180 කියන ඡේදය පෙන්නනවා මේ මොකක්ද එතකොට කියන්නේ? පටිනිද්දේශයක් හැටියට යා පෙන්නනවා මොනවද මේ දිට්ඨි පරාමාසය කියලා කියන්නේ කියලා. එහෙම නැත්නම් අපිට මේක හරියට අර්ථ දැක්වීමක් ගන්න නැත්නම් ඒක අසාධාරණයි. ඒ නිසා නික්කේප කාණ්ඩයේ ඒකට අර්ථ දැක්වීම ඉදිරිපත් කරනවා මේ මෙතනදී සඳහන් කරපු දිට්ඨි පරාමාසය එහෙම නැත්නම් පරාමාස හැටියට එන දිට්ඨි චෛතසිකය කියන එක කොයි විදිහද කියලා. කොහොමද ඒක කියන්නේ? සස්සතෝ ලෝකෝතිවා අසස්සතෝ ලෝකෝතිවා. සාස්වත වශයෙන් හරි අසාස්වත වශයෙන් හරි මේ අන්තවා ලෝකෝතිවා මේ ලෝකය සාස්වතයි කියලා හෝ අසාස්වතයි කියලා හෝ ආදී වශයෙන් මෙහිම අරගන්න ආකාර රාශියක් මෙතන පෙන්නනවා. මේ බලන්නකො සස්සතෝ ලෝකෝතිවා අසස්සතෝ ලෝකෝතිවා අන්තවා ලෝකෝතිවා අනන්තවා ලෝකෝතිවා තං ජීවං තං ශරීරන්තිවා අඤ්ඤං ජීවං අඤ්ඤං ශරීරන්තිවා හෝති තථාගතෝ පරම්මරණාතිවා නහෝති තථාගතෝ පරම්මරණාතිවා හෝතිච නච හෝති තථාගතෝ පරම්මරණාතිවා නේව හෝති
න හෝති තථාගතෝ මේ විදිහට මොනවා හරි ආකාරයක දෘෂ්ටිගත වීමක් තියෙනවා නම් යා ඒව රූපා දිට්ඨි දිට්ඨිගතං දිට්ඨි ගහනං අන්න ඊළඟට කියනවා මේ කලින් විස්තර කරපු ආකාරයේ ඒ කියන්නේ මොනම ආකාරයක හරි දෘෂ්ටිගත වීමකටපත් වුණා නම් එවැනි වූ දිට්ඨියක් දිට්ඨි කාන්තාරයක් දිට්ඨි විසූක බවක් මේ ආදී වශයෙන් විවිධ ආකාරයෙන් විස්තර කරලා පෙන්නනවා ඒ තමයි දිට්ඨි පරාමාසය කියලා අයං උච්චති දිට්ඨි පරාමාසෝ ඊළඟට සරලව කෙටියෙන් විස්තර කරනවා සබ්බාපි මිච්ඡා දිට්ඨි දිට්ඨි පරාමාසෝ සියලුම ආකාරවල මිත්‍යා දෘෂ්ටිය දිට්ඨි පරාමාසයයි කියලා කියනවා සබ්බාපි මිච්ඡා දිට්ඨි මොනම ආකාරයක හරි මිච්ඡා දිට්ඨි ස්වභාවයක් තිබ්බනම් ඒක පරාමාස ගණයට ගැනෙනවා අපි මේක සිංහල පැත්ත බලමුකෝ සිංහල පැත්ත ගත්තාම ඒ දෘෂ්ටි පරාමාර්ශයේ කවරේද යත් ස්කන්ධ සංඛ්‍යාත ලෝකය සාස්වතයි හෝ ලෝකය අසාස්වතයි හෝ ලෝකය අන්තවත්යයි හෝ ලෝකය අනන්තවත්යයි හෝ එයම ජීවය එයම ශරීරයයි හෝ බලන්න මේ එක එක ආකාරයෙන් අපි පරාමාස කරගන්න විදිහ ජීවය අනෙක එක ශරීරය අනෙක එකයි හෝ සත්වයා මරණින් මතු වෙහි වේයයි හෝ සත්වයා මරණින් මතු නොවේයයි හෝ සත්වයා මරණින් මතු වන්නේද නොවේ සත්වයා මරණින් මතු වෙහි වන්නේත් නොදවන්නේත් වේයයි එහෙමත් නැත්නම් සත්වයා මරණින් මතු වෙහි නොමැවෙයි නොවන්නේ නොවේයයි මේ ඉතා සියුම් මට්ටමට බෙද බෙදා මේක පෙන්නලා කියනවා මෙබඳු වූ යම් දෘෂ්ටියක් දෘෂ්ටිගතේ දෘෂ්ටි ගහනේ දෘෂ්ටිකාන්තාරේ දෘෂ්ටි විලෝමේ දෘෂ්ටි විස්පන්දිතේ දෘෂ්ටි සංයෝජනයේ ග්‍රාහයේ පිහිටා සිටීමේ අබිනිවේෂයේ කුම්මාර්ගයේ මිත්‍යා පතයේ මිත්‍යාත්වයේ තීර්ථායතනයක් විපර්යාස ග්‍රාහයේ ඇද්ද මේ දෘෂ්ටි පරාමාසයයි කියනු ලැබේ හැම මිත්‍යා දෘෂ්ටි පරාමාර්ශයි මේ විදිහට තමයි මේ කියන පරාමාසය හඳුන්වලා දීලා තියෙන්නේ. එහෙමනම් අර මජ්ක්‍ධිම නිකායේ පළවෙනි සූත්‍රයේ හැඳින්වුවා වගේ මොනම ආකාරයක හෝ දිට්ඨිගත වීමක් තියෙනවා නම් හරිද? ඒ සියලුම ආකාර දෘෂ්ටිගත වීම කියන්නේ පරාමාර්ශයට අයිති ආකාරයක්. මේ විදිහට මේක විවිධාකාරයෙන් ප්‍රභේදගත වෙන නිසාම තමයි ඒක අර බහුවචනයෙන් ඉදිරිපත් කරලා තියෙන ධර්මතාවය එක වුණාට එය යෙදෙන ආකාර වශයෙන් බොහෝ වෙන්නට පුළුවන් ඒ නිසාවෙන් එක බහුවචනයෙන්ම දීලා තියෙනවා ඒ කොයි ආකාර මිත්‍යා දෘෂ්ටිය හරි ආවන ඒක පරාමාස ගණයට වැටෙනවා කියලා. ඒක පැහැදිලිද? දැන් අපි බලමු අට කතා කාණ්ඩය තුල මේක කොහොමද අභිධේයාර්ථ ඇහිඳලා තියෙන්නේ කියලා. එතනදී අට කතා කාණ්ඩය පෙරලා ගන්නකො. ධම්මසංගණි ප්‍රකරණයේ පිටුව 536 පිටුව 536 ඡේදාංක 1514 එතනදී පෙන්නනවා කතමේ ධම්මා පරාමාස පරාමාස කියන්නේ මොනවද දිට්ඨි පරාමාසෝ චතුසු දිට්ඨිගත සම්පයුත්තේසු චිත්තුප්පාදේසු උප්පජ්ජති මේ ධම්මා පරාමාස අන්න බලන්න මොකක්ද එතකොට අභිධේයාර්ථ හැටියට ඇහින්නේ දිට්ඨි පරාමාසෝ දිට්ඨිය කියන පරාමාස වන ධර්මය චතුසු දිට්ඨිගත සම්පයුක්තේසු චිත්තුප්පාදේසු දිට්ඨිගත සම්පයුක්ත සිත්වල තමයි මේක තියෙන්නේ. එතන තමයි මේක උපදින්නේ. දිට්ඨි පරාමාසෝ චතුසු දිට්ඨිගත සම්පයුක්තේසු චිත්තුප්පාදේසු උප්පජ්ජති. මේ ධම්මා පරාමාස. හරිද? ඒක පැහැදිලිනේ අපිට. අපි අකුසල සිත් කාණ්ඩේ ආරම්භ බැලුවොත් අපිට දිට්ඨිය කියන චෛතසිකේ හම් වෙන්නේ දිට්ඨිගත සම්පයුක්ත සිත් 4හි විතරයි. හරිද? සෝමනස්ස 2යි උපේක්ඛා 2යි ආදී වශයෙන් වන ලෝභ මූල සිත් 8 අපිට හම්බ වෙනවා මේ කියන චතුසු දිට්ඨිගත සම්පයුක්තේසු චිත්තුප්පාදේසු අපිට ඒක හම්බ වෙනවා. එහෙමනම් එතනදි විතරයි දිට්ඨිය තියෙන්නේ. සෝබන කාණ්ඩයේ කිසිම තැනකදී මේ ආකාරයේ දිට්ඨිය හම්බ වෙන්නේ නැහැ. හරිද? ඒකයි මම කලින්ම කිව්වේ. අමෝහයට සම්මා දිට්ඨි කියන වචනේ භාවිතා වුණාට මෙහිදී එය පැහැදිලිවම අයින් කරලා තියෙනවා. මෙතන අරන් තියෙන්නේ
චතුසු දිට්ඨිගත සම්පයුත්තේසු චිත්තුප්පාදේසු. ඒ කියන්නේ අකුසල වූ සතර ආකාර දිට්ඨිගත සම්පයුත්ත සිත් හතරෙහි පමණයි මේ කියන පරාමාස ස්වභාවය දකින්නට පුළුවන් වෙන්නේ. එහෙමනම් නොපරාමාසා කියන දෙවෙනි පදයට 1515 ඡේදයේ විස්තර කරලා දෙනවා මොනවද ඇහිඳින්නට අවශ්‍ය ධර්ම කියලා. එහෙමනම් ඉතින් අපි දන්නවා අනිත් ඔක්කොම ධර්ම ටිකනේ. එහෙම තමයි කියන්නේ. තපෙත්වා පරාමාසං. අන්න බලන්න එතන කියනවා තපෙත්වා පරාමාසං. හරිද? අවශේෂං අකුසලං. එතකොට පරාමාසය කිව්ව දිට්ඨි චෛතසිකය හැර පරාමාසං තපෙත්වා පරාමාසං අවශේෂං අකුසලං. එහෙමනම් ඊතුරු අකුසල් සිත් 12යි ඊතුරු චෛතසික 26යි ආදී වශයෙන් වන ඊතුරු අකුසල ටික. චතුසු භූමියසු කුසලං. සිව් භූමියේ වන සියලුම කුසල්. චතුසු භූමියසු විපාකෝ. සිව් භූමියේ වන විපාක ධර්මතා. තීසු භූමියසු ක්‍රියාව්‍යාකතං. තුන් භූමියක වන ක්‍රියා ධර්මතා ටික. තීසු භූමියසු ක්‍රියාව්‍යාකතං රූපංච නිබ්බාණංච. රූපය සහ නිර්වාණය කියන මේ ඔක්කොම ධර්මතා ටික නොපරාමාසා. ඒ ඉතුරු සියලුම ධර්මතා ටික පරාමාස නොවේමයි. ඒ කියන්නේ පරාමාස කියන කාණ්ඩයට වැටෙන්නේ නැති ධර්ම. හරිනේ. දිට්ඨි චෛතසික එක පැත්තකට ගියා ඉතුරු ඔක්කොම ධර්ම ටික අනිත් පැත්තට ආවා. ඒක පැහැදිලිනේ. එහෙමනම් මේ කියන අභිදෙය්‍යාර්ථ යටතේ හොඳයි කියන්න බලන්න මට පළවෙනි පදයට එන අභිදෙය්‍යාර්ථ පරමාර්ථ වශයෙන් කීයද මොනවද කියලා? 39යි. පළවෙනි පදයට දිට්ඨි සම්ප්‍රයුක්ත සිත් 4. අබ්බෙත සිත් 4. නැවත කවුරු හරි කියන්න බලන්න. පරාමාසා ධර්මා දිට්ඨිගත සම්ප්‍රයුක්ත සිත් 4. චෛතසික නම් එකයි. චෛතසික එකයි. මෙතන කියන්නේ මේ අර්ථ කතා කාණ්ඩයේදී පළවෙනි පදයට දෙන අර්ථකථනයේ තියෙන්නේ දිට්ඨි පරාමාසෝ චතුසු දිට්ඨිගත සම්පයුත්තේසු චිත්තුප්පාදේසු uppajjati. හොඳේ. ඒ සතරක් වූ දිට්ඨිගත සම්පයුත්ත සිත් හතරෙහි උපදිනවා කියලා මිසක් එම සිත් හතර පරාමාස කියලා කිව්වේ නෑනේ. හරිද? එහෙමනම් එතකොට එහි උපදින දිට්ඨිය තමයි ඒකෙදි පරාමාස ධර්මයේ වෙන්නේ. මේ මිසක් සිත් හතර එහෙම එතෙන්ට ගන්න බෑ. ඒ අනිත් ඔක්කොම ගත්තනේ අවශේෂං අකුසලං කියලා ඒ ඔක්කොම ටික දෙවෙනි පදයට අරන් තියෙනවනේ මෙතන. එහෙමනම් පළවෙනි පදේ ධර්මතාවයේ හැටියට එන්නේ ඔන්න දිට්ඨි චෛතසිකේ විතරයි. හොඳයි එහෙනම් දෙවෙනි පදේට මොනවද ධර්මතා හැටියට එන්නේ? අභිදෙය්‍යාර්ථ කොහොමද අපි අහින්දින්නේ? සිත් 89යි චෛතසික 51යි රූප 28යි නිර්වාණ ධාතුව. හරි. මේ විදිහට තමයි එන්නේ. අභිදෙය්‍යාර්ථ හින්දනකොට පළවෙනි පදයට එන්නේ දිට්ඨි චෛතසිකේ විතරයි. දෙවෙනි පදයට එහෙනම් ඊටු ඔක්කොම ධර්ම ටික. සිත් 89යි චෛතසික 51යි. එයි 51 උනේ දිට්ඨිය පළවෙනි පදයට ගිය නිසා. රූප 28යි නිර්වාණය. හරි බොහොම හොඳයි. එහෙමනම් අපිට දැන් පේනවා මේවා ස්කන්ධ ආයතන ධාතු විදියට බෙදා ගන්න අපි දැන් පුළුවන්. එහෙමනම් මේක ආදිලබ්ධ නාම නිම්පදේශ දුකයක්. ඇයි අපි ආදිලබ්ධ නාම කියලා කිව්වේ? මුල් පදය මූලික කොටගෙන මේ දුකයට නම දීලා තියෙන නිසා. මොකද්ද පළවෙනි දුකය? පරාමාස දුකය කියලානේ අපි ඒකට කියන්නේ. එතකොට පරාමාස දුකය කියන පරාමාස නම අරගත්තේ පරාමාස කියන පළවෙනි පදය මුල් කරගෙනනේ. එහෙමනම් ආදිලබ්ධ ආදි පදයෙන් පසු පදයෙන් නෙමෙයි ආදි පදයෙන්. එතකොට ආදි පදේ මුල් කරගෙන නම් දීපු නිසා මේක අපි කියනවා ආදිලබ්ධ නාම දුකයක්. ඊළඟට සියලුම පරමාර්ථ ධර්මයෝ මේ පද දෙක තුල ගොනු වෙලා තියෙන නිසා මේක නිප්පදේශ දුකයක්. හරිනේ. ඒක පැහැදිලිද? මේ පරාමාස කියන එක දිට්ඨියට සමාන වචනයක් කියලා ගන්න පුළුවන්. ඔව්. පරාමාසයි කියලා කියන්නේ ධර්මතා වශයෙන් ගත්තොත් දිට්ඨි චෛතසිකය, ලක්ෂණ වශයෙන් ගත්තොත් වැරදි ආකාරයෙන් දැකීම. හරි. එතකොට මේ දැකීමට මූලිකම වෙන්නේ දිට්ඨි චෛතසිකය. ඒ දකින්න ස්වභාවය පරාමාස ස්වභාවය. හරිනේ. එතකොට දිට්ඨි තියෙන ඔක්කොම ඒවා පරාමාස වලට අයිති වෙනවානේ 60. අනිවාර්යෙන් සබ්බේපි කියලා කිව්වේ ඒක නේතන. හරිනේ.
සක්කාය දිට්ඨියත් එනවනේ. එතකොට සක්කාය දිට්ඨි සීලබ්බත පරාමාස ඔක්කොම පරාමාස. ආපි මිච්ඡා දිට්ඨි පරාමාසෝ කියලා නෙමෙයිද අපි කිව්වේ. සබ්බාපි මිච්ඡා දිට්ඨි සියලුම ආකාරවල මිච්ඡා දිට්ඨිය මේ දිට්ඨි පරාමාසයන්ට එනවා. දැන් එතකොට තේරුම් ගන්න ඕනේ මේ දිට්ඨි කියන මේ පරාමාස ස්වභාවය කොයිතරම් බලවත්ද කියන ධර්මතාවය තවත් ඉස්සරහට සාකච්ඡා කරනකොට තවත් ඒක වැටහෙයි. ඒ විදිහට තමයි ඒක තේරුම් ගත යුත්තේ. ඒක ප්‍රබල චෛතසිකයක් වෙනවා. ඒ නිසා තමයි එය මාර්ගගත වීමේදී පළවෙනියටම කඩලා දමන්න සිද්ධ වෙන්නේ මේ දිට්ඨි චෛතසිකය. එයි ඒක තියෙන තාක්කල් අපිට යථා ස්වභාවය දකින්නට බැහැ. ඒ නිසායි දිට්ඨිය කඩලා දාන්නේ පළවෙනි අවස්ථාවේදී. එසේ නොවන තාක්කල් පළවෙනි මාර්ගයටපත් වුණාසේ සලකන්නට බැහැ. හරිනේ. මෙතන එන්නේ මේ ස්කන්ධයේ සංස්කාර ස්කන්ධනේ. හොඳයි. වෙන ප්‍රශ්නයක් තියෙනවා මෙතන එන ස්කන්ධ මොනවද? සංස්කාර ස්කන්ධය වෙන්න පුළුවන්ද? මොකද අදහස? දිට්ඨි චෛතසිකය. ඔව් දිට්ඨි චෛතසිකයේ ස්කන්ධ වශයෙන් මොනවද? සංස්කාර ස්කන්ධ. ආයතන වශයෙන් මොනවද? ධම්මායතන. ධාතු වශයෙන් ධම්ම ධාතු. ධම්ම ධාතුව. සත්‍ය වශයෙන් දුක්ඛ සත්‍ය. හරි බොහොම හොඳයි. අනිත් එකේ නම් ස්කන්ධ 5 ආයතන 12 ධාතු 18 සත්‍ය 4. ඒ ඔක්කොම ගලපන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. කවුරු තාමත් බැරි කෙනෙක් එහෙම ඉන්නවද? සමාවෙන්නස මේ දිට්ඨිය තියෙන්න පුළුවන් පරාමාස ස්වභාවයෙන් නැතුව. බෑනේ මෙතන කෙලින්ම කිව්වනේ සබ්බාපි මිච්ඡා දිට්ඨි දිට්ඨි පරාමාසෝ කියලා. එහෙමනම් පරාමාස නොවන දිට්ඨිය කියලා ස්වභාවයක් තියෙන්නට බෑ. මූලපරියාය සූත්‍රයේ දේශනා කරපු සියලුම ආකාර 2ක් සමයන් ඔක්කොම ටික මෙතෙන්ට එන්න ඕන. හරි. එහෙමනම් ඔන්න දැන් පළවෙනි දුකය මේ විදිහට අපිට විස්තර කරගන්නට පුළුවන්. අපි බලමු දෙවෙනි දුකේ කොහොමද කියලා. දෙවෙනි දුකේට එන්නේ පරාමට්ඨා ධම්මා කියලා පළවෙනි පදය. දෙවෙනි පදේ හැටියට එන්නේ අපරාමට්ඨා කියන පදේ. පරාමට්ඨා අපරාමට්ඨා. හරිද? එහෙමනම් අපි ඒකෙන් ඉතින් අභිධේයාර්ථ ගලපන්නේ මේ මොනවද ධර්මතාවයේ කොහොමද අර්ථ දක්වන්නේ අපි බලමු භාවනා පොතෙන්. අභිධම්ම භාවනා පොත නාවින ස්වාමීන් වහන්සේගේ පිටු 109 භාවනා දෙවෙනි පොතේ පරාමට්ඨා ධම්මා පරාමාසයන්ට අරමුණු වන්නා වූ හැම වෙලාවකම දෙවෙනි දුකය අපි සලකන්නේ මේ විදිහටනේ. ඒ කතා කරන ධර්මතාවයට අරමුණු කරන්න පුළුවන් නම් අන්න එවැනි ධර්මතා ටික තමයි පරාමාර්ථ. ඒතකොට දැන් දිට්ඨිය කියන ධර්මතාවයෙන් මොනවද අරමුණු කරන්නට පුළුවන් කියන එක මෙතෙන්ට අපිට ගන්න වෙනවා. හරිද? එහෙමනම් අපරාමට්ඨා කියන දෙවෙනි පදයට ගන්න වෙන්නේ එසේ පරාමාසයන්ට අරමුණු නොවන්නා වූ නිස්සත්ත්ව නිජීව පරමාර්ථ ස්වභාව ධර්මයෝ ටික එතෙන්ට ගන්නට වෙනවා. හරිද? පරාමට්ඨා කිව්වහම පරාමාසයන්ට අරමුණු කළ හැකි අරමුණු වන ධර්ම ටික. අපරාමට්ඨා කිව්වහම ඔවුන්ට අරමුණු කළ නොහැකි එහෙම නැත්නම් අරමුණු නොවන ධර්ම ටික අපරාමට්ඨා කියලා කියනවා. ඒ අර්ථය පැහැදිලි කරගන්නට පුළුවන්. අපිට ඉතිරි අර කලින් ඉගෙන ගත්ත ගොච්චකවලත් දෙවෙනි පදයට අපි සංයෝජනීය, ගන්තනීය, සාසවා, යෝගනීය, පරාමට්ඨා ආදී වශයෙන් ඒ හැම තැනකදීම අරමුණු වන්නා වූ ස්වභාවයෙන් කතා කළේ. මෙතනදිත් ඒ විදිහටම තමයි. අරමුණු වෙන, අරමුණු නොවන කියන පදනමේ මේ පද දෙක ගලපනවා. එහෙමනම් මේක අපි නික්කේප කාණ්ඩයට ගිහිල්ලා බලමු. එතන කොහොමද ඒක වැඩිපුර විස්තර කරන්නේ කියලා. අන්න බලන්න. පරාමට්ඨා ධම්මා, සාසවා කුසල කුසලාව්‍ය කතා ධම්මා. මෙන්න බලන්න සාසවා. ඡේදංක 1182 පිටුව 444 ධම්මසංගණී ප්‍රකරණය. පිටුව 444 ඡේදංක 1182 සාසවා කුසල කුසලාව්‍ය කතා ධම්මා කාමාවචර රූපාවචර රූපාවචර රූපකන්දෝපේ යලම් විඥානකන්දෝ ඉමේ ධම්මා පරාමට්ඨා. හරිද? දැන් මොකද්ද වෙන්නේ?
කුසල කුසලාව්‍ය කතා ධම්මා කාමාවචර රූපාවචර අරූපාවචර රූපක්ඛන්தோ පෙය්‍යාලං විඥානක්ඛන්தோ ඉමේ ධම්මා පරාමට්ඨා භූමි 3යි 4 වෙනියට තියෙන ලෝකෝත්තර ධර්ම ටික ගත්තේ නැහැ කාමාවචර රූපාවචර අරූපාවචර විතරයි පරාමට්ඨා වෙන්නේ රූපක්ඛන්தோ පෙය්‍යාලං විඥානක්ඛන්தோ ස්කන්ධ පහම මේකට අදාළ වෙනවා හැබැයි සාසවා හරිද සාසව ධර්ම ටික විතරයි අපිට දැන් පරාමට්ඨා කියන්නේ අපි පරාමාස කියලා අරගත්තේ දිට්ඨි චෛතසිකය. දිට්ඨි චෛතසිකය කියන්නේ අකුසල ධර්මයක්. අකුසල ධර්මයකින් හැම වෙලාවකම අපිට අරමුණු කරන්න වෙන්නේ සාසව ධර්ම පමණයි. මොකද මනසවා ධර්ම ටික කිසි වෙලාවකදී අකුසලයන්ගෙන් අරමුණු කරන්නට බැරි නිසා. ඒ නිසා තමයි මෙතන කෙලින්ම සාසවා කියලා ඒ ටික අරගෙන දුන්නේ. එහෙමනම් ඒ සාසව වූ කුසල කුසලාව්‍ය කතා ධර්ම ඔක්කොම ටික මේ පළවෙනි පදයට මෙතනදී එනවා. එහෙමනම් දෙවෙනි පදේ හරි පහසුයි. අපරාමට්ඨා කියනකොට අපරියාපන්නා මග්ගාච මග්ගඵලානිච්ච අසංකතාත ජාත එච්චරයි. මාර්ගසිත 4යි ඵලසිත 4යි අසංකත වූ නිර්වාණ ධාතුවයි. ඒ ටික තමයි අපරාමට්ඨා. ඇයි ඒක අපරාමට්ඨා උනේ? අකුසල වූ ධර්මයක් තමයි පරාමාස කියලා කිව්වේ. අකුසල ධර්මයකින් කිසි වෙලාවක නව ලෝකෝත්තර ධර්ම ටික කියන්නේ මාර්ගසිත 4යි ඵලසිත 4යි නිර්වාණ ධාතුවයි අරමුණු කළ නොහැක. ඒ නිසාවෙන් ඒක අපරාමට්ඨා කියලා ගත්තා. හරිනේ. සාස්ව ධර්ම ටික මේ පැත්තට ගත්තා අනාස්ව ධර්ම ටික මේ පැත්තට ගත්තා. පළවෙනි පදේ දෙවෙනි පදේ. හරිද? එහෙමනම් මේක අපි අට කතා කාණ්ඩේ අපි දැන් බලමු කොහොමද අපි දෙයියාට ඇහිඳින්නේ කියලා. පළවෙනි පදේ අරගන්න මේක තියෙන්නේ 536 පිටුවේ. හැමදාම ඔයගොල්ලෝ ධම්මසංගණී ප්‍රකරණයේදී මේ නික්කේප කාණ්ඩේ සහ අට කතා කාණ්ඩේට ඇඟිලි දෙකක් හෝ එහෙම නැත්නම් බුක් මාක් දෙකක් තියාගෙන මේ පැත්ත බලනකොට ඒක පෙරලා ගන්නත් අට කතා බලනකොට ඒක පෙරලා ගන්නත් පහසු විදිහට ඒක හසුරවන්නට ඕනේ. අපි හැම වෙලාවකම මේ පද කතා කරන්නේ නික්කේප කාණ්ඩේ කොහොමද ඒක විස්තර කරන්නේ අට කතා කාණ්ඩේ කොහොමද අපි දෙයියාට අහුරලා දීලා තියෙන්නේ කියලා පදනමේ ඉඳගෙන. එහෙමනම් මෙතනදී පරාමට්ඨා ධම්මා කියන පළවෙනි පදය ඡේදාංක 1516 තුලදී අපි දෙයියාට අහුරලා දීලා තියෙනවා තීසු භූමිසු කුසලං. තීසු භූමිසු අන්න බලන්න. එතකොට කෙලින්ම අපරියාපන්නේ අරගත්තේ නැහැ. කාමාවචර රූපාවචර අරූපාවචර විතරයි ගත්තේ. තීසු භූමිසු කුසලං. අකුසලං. අකුසලයේ කියනකොට භූමිය හඳුන්වීමක් අවශ්‍ය නැහැ. මොකද අකුසලයේ හැම වෙලාවම කාමාවචරමයි. ඒ නිසා එතනදී භූමි ભેදයක් නැතුව කෙලින්ම කිව්වා අකුසලං. තීසු භූමිසු විපාකෝ. විපාක තියෙනවා භූමි හතරෙම. නමුත් මෙතනදී අපරියාපන්නේ අයින් කරලා තීසු භූමිසු විපාකෝ අරගත්තා. තීසු භූමිසු ක්‍රියාව්‍යාකතං. ක්‍රියා ටික තියෙන්නේ තුන් භූමියේ විතරයි. ඒ ඔක්කොම ටික ගන්නවා. සබ්බංච රූපං ඉමේ ධම්මා පරාමට්ඨා. සියලුම රූප ටිකත් සමග මේ කියන ධර්මතා ටික තමයි පරාමට්ඨා කියලා අපිට ගන්නට පුළුවන් වෙන්නේ. හරිද? එතකොට එහෙමනම් අපරාමට්ඨා කියලා කියනකොට නැවතත් චත්තාරෝ මග්ගා අපරියාපන්නා චත්තාරීච සාමාන්‍ය ඵලානි නිබ්බානංච ඉමේ ධම්මා අපරාමට්ඨා. හරිනේ. චත්තාරෝ මග්ගා අපරියාපන්නා අපරියාපන්න වූ මාර්ගසිත 4 චත්තාරීච සාමාන්‍ය ඵලානි ඵලසිත 4 නිබ්බාන නිර්වාණය ඒ කියන ටික අපරාමට්ඨයි. හරිද? සයි ලෝකෝත්තර සිත්වල මේ චෛතසිකත් ගන්නව නේද? අනිවාර්යයෙන්ම මෙතන මෙහෙම අරගත්තාම ඒක චිත්තුප්පාද හැටියටනේ අරගන්නේ ධම්මසංගණියේදී. ඔයගොල්ලන්ට ওই ප්‍රශ්නේ ඉන්නේ අපි අභිධර්මයට පිවිසුනේ අපි ධම්මත්ත සංග්‍රහය පුත ඉස්සරලා කරලා. ඒ අභිධම්මත්ත සංග්‍රහය තුල තමයි චිත්තය වෙනමයි චෛතසික වෙනමයි බෙදලා පෙන්වන්නේ. නමුත් බුදුරජාණන් වහන්සේගේ අභිධර්ම දේශනය තුල එසේ බෙදා පෙන්වීමක් කළේ නැහැ. බුදුරජාණන් වහන්සේ පටන් ගත්තේ කතමේ ධම්මා කුසල ආදී වශයෙන් ත්‍රිකය විස්තර කරන්න පටන් ගත්තා විතරයි. එහෙම පටන් ගත්ත තැනදී චිත්තුප්පාදයේ හැටියට විස්තර කළා මිසක් කොයි වෙලාවකවත් බෙන්න සිත බෙන්න චෛතසික කියලා දෙකට කඩලා පෙන්නපු තැනක් නැහැ. ඒ නිසා වෙන්
නමුත් ඒක එහෙම ඉගෙන ගන්නකොට තියෙන අපහසුතාවය දැකපු අර පොළොන්නරු යුගයේ ජීවත් වෙච්ච අනුරුද්ධ ස්වාමීන් වහන්සේ එහි අපහසුතාවයේ දැකලා එහෙම වුණාම මේ ආධුනිකයන්ට මේක අමාරුයි නේද කියලා තමයි මේවා එකිනෙක බෙදලා වෙන් කරලා පෙන්නලා මේ දෙකට කඩලා පෙන්නුවේ. දැන් අපි මේ මූලික ස්වභාව ඉගෙනගෙන ඉවරයිනේ. දැන් අපි ඉන්නේ දෙවෙනි පන්තියේනේ. එතකොට මේ මූලික ස්වභාව දෙකට කඩන ස්වභාව දැන් අයින් කරගන්න හිතේ. දැන් කෙලින්ම චිත්තුප්පාද විදිහට තමයි ඔයගොල්ලන්ගේ දැක්ම වෙන්නට ඕනේ. හරිද? දැන් අපි ඉගෙන ගන්නේ ධම්මසංගණී. එතනදී හැම වෙලාවකම මේ ධර්මතාවය සඳහන් කරනකොට එතනදී අපිට අරගෙන දැන් අකුසලං කිව්වනම් අකුසල චිත්තුප්පාද ටික අරගන්න ඕනේ. හරි? එසේ නොවන තැනකදී ඒක ඒ තැනට අනුරූපව ගැලපුවට කමක් නැහැ. නමුත් පොදුවේ කතා කරද්දී තීස භූමිස කුසලං. එහෙම කිව්වහම මේ චිත්තෝත්පාද ටිකම මොකද? සිත කියන්නේ කුසල ධර්මයක් කියලා කතමේ ධම්මා කුසලා කියන එක ඉගෙන ගත්තානේ. හරි? ඒ වගේම එතන තියෙන අනිකුත් අයි කොහොමද අපිට ඡේදාංක 1 පිටුව 50 පිටුව 26 කොහොමද අපි ගත්තේ? මතකනේ පරෝපන්නාසක ධර්ම ගත්ත විදිහ. ඒ ඔක්කොම මේ ධම්මා කුසලා කියලා ඒ ඔක්කොම ටික පෙන්නුවා මිසක් සිත පෙන්නලා ඉවරලා මේක කුසලයි ඊට පස්සේ චෛතසික පෙන්නලා ඉවරලා මේකද කුසලයි කියලා කිව්වා නෙමෙයිනේ. අර පරෝපන්නාසක ධර්ම ඔක්කොම ටික එකට පෙන්නුවේ. චිත්තයත් ඒ තුල පෙන්නුවානේ. පස්ස වේදනා සංඥා චේතනා චිත්තං කියලා. එතකොට බලන්න එතනදී මුළු චිත්තෝත්පාදයේ හැටියට මේ මුළු පිණ්ඩයම එකට එකම උත්පාදයක් සහිතව හටගත්ත හැටියට පෙන්වුවා මිසක් වෙන්න චිත්තය වෙන්න චෛතසිකය කියලා වෙන වෙනම පෙන්වුවේ නෑනේ. ඒ නිසා හැම වෙලාවකම මේක ඒ අර්ථයෙන්ම ධම්මසංගණී ඉගෙන ගනිද්දී අරගත යුතුමයි. හරි. මේ චත්තාරෝ මග්ග අපරියපන්නා චත්තාරිච සාමාන්‍ය පලානි කිව්වත් මග්ග පලානි කිව්වත් එක අර්ථයම නේද සර්? මග්ග කියන්නේ මාර්ග සිත්තික, පලානි කිව්වේ ඵල සිත්. ඒ මග්ග පලානි කිව්වත් ඒකම අර්ථයද සර්? චත්තාරෝ මග්ග අපරියපන්නා චත්තාරිච මග්ග පලානිච කිව්වොත් එහෙම ඒ මග්ග පලානිට වඩා එතන කියන්නේ ඉතින් යෙදෙන විදිහ මෙහෙමයි සාමාන්‍ය පලානි. හරි සර්. සාමාන්‍ය පලානි ඔයගොල්ලෝ බලන්න මට මතක හැටියට දීඝනිකායේ සාමාන්‍ය ඵල සූත්‍රය. දීඝනිකායේ සාමාන්‍ය ඵල සූත්‍රය බැලුවා නම් ඇයි ඒක එහෙම කිව්වේ කියන අර්ථය ගන්න පුළුවන්. හරි සර් හරි සර්. ස්තුතියි. හරි ඊට පස්සේ අපි දැන් අභිධේයාර්ථ හිඳලා බලපුවාම අභිධේයාර්ථ අර කියන විදිහට අවුලපුවාම දැන් සාසව වූර්ධ ධර්ම ටික කියලා මොනවද අපි ගන්නෙ? ලෞකික සිත් 81යි තත්සම්පයුක්ත චෛතසික 52යි රූප 28යි. හරි මේ විදිහට පරාමට්ඨා ධර්ම ටික අරගත්තා. හරිද? අපරාමට්ඨා කියනකොට ලෝකෝත්තර සිත් 8යි. ඒ කියන්නේ මාර්ග සිත් 4යි ඵල සිත් 4යි චෛතසික ටිකයි නිර්වාණය. මේ කියන ධර්මතා ටික එතනට අරගත්තා. ඒක පැහැදිලිද? හරි. ඊළඟට දැන් මේක පැහැදිලිද? දැන් මේක දුක්ඛ සත්‍ය හැටියට බෙදලා එහෙම ගන්නත් පුළුවන්ද? මේ ස්කන්ධ ආදී ભેදේ ගන්නත් පුළුවන්ද? දැන් මේවා ඉතුරු ටික පැහැදිලි වෙන්න ඕනේ. සාසවා කියලා ගත්තනම් පැහැදිලිව මේ ධර්ම ටික අරගන්නට ඕනේ. හරිද? අපරාමට්ඨා කිව්වම මේ ධර්ම ටික එන්නට ඕනේ. එතකොට මෙතන සියලුම ධර්මතා ටික අරන් තියෙනවා. එහෙමනම් මේක සමානස පරාමට්ඨ ධම්මා කියන එකේ සත්‍ය ටික ඇවිල්ලා දුක්ඛයි සමුදයයි දුක්ඛ සත්‍යයි සමුදය සත්‍යයි අපරාමට්ඨ එකේ මේ නිර්වාණයයි නිරෝධ සත්‍යයි මාර්ග සත්‍යයි නේද? හරි. හරි. දැන් මේ අභිධේයාර්ථ ඇහිඳපු විදිය පැහැදිලිද? ස්කන්ධ ආදී ભેදය පැහැදිලිද? පැහැදිලි සර්. හරි. එහෙමනම් මේ පැහැදිලි කිව්ව එක්කෙනාම මට පිළිතුරක් දෙන්න පරාමට්ඨා ධම්මා කියන තැනදී ඇයි චෛතසික 52ම ගත්තේ කියලා. ලෞකික සිත් 81ක් තියෙන නිසා චෛතසික 52. ඒක නෙත් සර්. ලෞකික සිත්නේ ඒ 81. වෙනත් උත්තර එහෙම තියෙනවද?
මෙතන 52 නොවේ කියලා එහෙම කියන්න කාට හරි හිතෙනවද? හරි කොහොමදයි? හරි එතකොට එහෙනම් ඒ දුකයත් හරි. තුන්වෙනි දුකේට යමු. තුන්වෙනි දුකේ මොකද්ද? පරාමාස සම්පයුක්ත දුකය. පරාමාස සම්පයුක්ත දුකය. හරිද? පිටුවංග භාවනා පොතේ පිටුවංග 111 දීලා තියෙනවා. පරාමාස සම්පයුක්තා ධම්මා. දිට්ඨි පරාමාසයේ සමග ඒකෝත්පාදී සතර සංප්‍රයෝග ලක්ෂණයෙන් මිශ්‍ර වූ නිස්සත්ත්ව නිජීව පරමාර්ථ ස්වභාව ධර්මය. හොඳට කියවන්නේ ඒක. දිට්ඨි පරාමාසය සමග ඒකෝත්පාදී වශයෙන් සතර සංප්‍රයෝග ලක්ෂණයෙන් මිශ්‍ර වූ. එහෙමනම් ඒක පරාමාස සංපයුක්තා කියලා කියනවා. පරාමාස විප්‍රයුක්තා කියලා කියනකොට පරාමාස සමග මිශ්‍ර නොවූ සතර සංප්‍රයෝග ලක්ෂණයෙන් මිශ්‍ර නොවූ. හරිද? හරි. එහෙමනම් දැන් අපි මේක ඉගෙනගෙන දැන් කියනවා මේ අභිධේයාර්ථ අහුලනකොට පරාමාස කියන එකේ අභිධේයාර්ථ අහුලුවනේ. එහෙනම් දැන් පරාමාස සංපයුක්තා කියන එක ඔයගලන්ට දැන් හිතන්න පුළුවන් වෙන්නටත් ඕනේ. හරිද? පරාමාස සංපයුක්තයි කියලා කියන්නේ දිට්ඨි පරාමාසය සමග ඒකෝත්පාදී වශයෙන් සතර සංප්‍රයෝග ලක්ෂණයෙන් මිශ්‍ර වෙච්ච පරමාර්ථ ධර්ම ටික. පරාමාස සමග මිශ්‍ර නොවෙච්ච ධර්ම ටික. එතකොට පරාමාස විප්‍රයුක්තයි කියලා ගන්නවා. දැන් පරාමාස කියන්නේ අකුසල ධර්මයක්. එහෙමනම් අකුසල ධර්මයක් සමග සංප්‍රයුක්ත වෙන්න නම් ඒ ටික මොනවද වෙන්න ඕනේ? අකුසලම වෙන්න ඕනේ. ඒ අතරින් දිට්ඨි පරාමාසය සමග මතකද මොනවද සංප්‍රයුක්ත වෙන්නේ? මොන ධර්ම ටිකද? හිතන්න බලන්න. කොයිද දිට්ඨිය තියෙන්නේ? එහෙමනම් ඒ දිට්ඨිය තියෙන තැනකදී පාය ඒක සංප්‍රයුක්ත භාවය පෙන්වන්නේ. ලෝභ මූලසී. දිට්ඨිගත සංපයුක්ත සිත. මුලට කියාගෙන එනවා අගට ගිලිනවා. ලෝභ චෛතසික සංපයුක්ත සිත් හතරයි. දිට්ඨිය යෙදෙන දිට්ඨිගත සංපයුක්ත සිත් හතරදී තමයි මේ ධර්මතා ටික සංප්‍රයෝගයක් වෙන්නන්නේ. හරි අපි බලමු ඉස්සරහ නිකේප කාණ්ඩයේ සහ අට කතා කාණ්ඩයේ කොහොමද කියන්නේ කියලා. හරි. හරි. එතකොට පරාමාස සංපයුක්තා ධම්මා. කතමේ ධම්මා පරාමාස සංපයුක්තා. මම දැන් කතා කරන්නේ නිකේප කාණ්ඩයේ පිටුව 444 පරාමාස සංපයුක්තා ධම්මා ඡේදාංක 1184. ඡේදාංක 1184 නිකේප කාණ්ඩයේ කොහොමද පෙන්වන්නේ පරාමාස සංපයුක්තා ධම්මා. තේහි ධම්මේහි යේ ධම්මා සංපයුක්තා. අන්න තේහි ධම්මේහි දිට්ඨිය කියන ධර්මයක් සමග යම් ධර්මයක් සංපයුක්ත වේද. එතකොට ඒක ස්කන්ධ වශයෙන් වේදනක්ඛන්‍தோ පෙය්‍යාලං විඥානක්ඛන්‍தோ. මේ ධම්මා පරාමාස සංපයුක්තා. හරිද? දැන් බලන්න මෙතන නික්කේප කාණ්ඩය තුල පෙන්වන ණය ක්‍රමයේ යටතේදී මෙතන පෙන්වන්නේ වේදනක්ඛන්‍தோ පෙය්‍යාලං විඥානක්ඛන්‍தோ ඉමේ ධම්මා පරාමාස සංපයුක්තා. ස්කන්ධ නාමස්කන්ධ හතර විතරයි පෙන්වුවේ. එයි කාට හරි කියන්න පුළුවන්ද? එයි මෙතන රූපස්කන්ධය පෙන්වුවේ නැත්තේ? හිතන්න බලන්න. පරාමාස සම්ප්‍රයුක්ත ධර්ම කියන්නේ සිත්වල තියෙන සිතයි චෛතසික ටිකයි දිට්ඨිය ඇරෙන්නේ. ඔව් එතකොට ඇයි මෙතන රූපස්කන්ධය ගත්තේ නැත්තේ? දිට්ඨිය එක ඒකට පරාමාස නෑ. දිට්ඨිය සම්ප්‍රයුක්ත නෑ. සංප්‍රයුක්තව හිතෙන්නේ. රූපය හැම වෙලාවකම නාම ධර්ම සමග විප්‍රයුක්තයි. හරිනේ රූපය කිසි වෙලාවක සතර සංප්‍රයෝග ලක්ෂණයෙන් නාම ධර්මත් එක්ක එකට ඉන්නේ නෑනේ. ඒ නිසා දිට්ඨිය කියන්නේ නාම ධර්මයක්, චෛතසිකයක්. ඒ චෛතසික ධර්මය සංප්‍රයුක්ත වෙනවා නම් සංප්‍රයුක්ත වෙන්න ඕනේ නාම ධර්ම රාශිය සමග මිසක් රූප ධර්මත් එක්ක නෙමෙයි. අර ඒ වගේ දැන් මේ පැතිකඩවල් හිතලා තියෙන්න ඕනේ. හරි ටක් ගාලා මෙතන දිට්ඨිය කියලා එක සංප්‍රයුක්ත වෙනවා නම් ඒ ටික නාම ධර්ම විතරයි. රූප කවදක්වත් සතර සංප්‍රයෝග ලක්ෂණයෙන් නාමත් සමග මුසු වෙන්නේ නැහනේ. හරි ඒ විදිහට එක තර්ක කරලා අරගන්න ඕනේ. හරි එහෙමනම්
මෙතනදී ඒක අරගත්ත තේහි ධම්මෙහි ඒ ධම්මා සම්පයුක්තා වේදනක්ඛන්தோ පෙය්‍යාලම් විඥානක්ඛන්தோ ඉමේ ධම්මා පරාමාස සම්පයුක්තා කියලා මේක මෙතනදී පෙන්වුවා. දෙවෙනි පදයට අරගන්නකොට ඡේදාංක 1185 පරාමාස විප්පයුක්තා ධම්මා. තේහි ධම්මෙහි ඒ ධම්මා විප්පයුක්තා වේදනක්ඛන්தோ පෙය්‍යාලම් විඥානක්ඛන්தோ සබ්බංච රූපං අසංකතාති ජාති මේ ධම්මා පරාමාස විප්පයුක්ත. ඒ ටික තේරෙනවා. ඒක හරි. ඇයි පරාමාස විප්පයුක්ත නම් තේහි ධම්මේහි ඒ ධම්මා විප්පයුක්තා. හරි. එතකොට අර සංප්‍රයුක්ත ධර්ම ටික හැර ඊතුරු ධර්ම ටික තේහි ධම්මේහි ඒ ධම්මා විප්පයුක්තා. එකී ධර්මයන්ගෙන් විප්පයුක්ත වූ අනිත් ධර්ම ටික මෙතෙන්ට අරගත්තා නම් හරි. දැන් එතකොට හිතන්න සංප්‍රයුක්ත වශයෙන් ගොනු වෙන ධර්ම ටික මොනවද? එයින් පරිබාහිර වූ ධර්ම ටික මොනවද? ඒ අනුව පළවෙනි පදයට අපි දෙයාර්ථ හිඳ ගන්න පුළුවන්. දෙවෙනි පදයට අපි දෙයාර්ථ ඒ විදිහට හිඳ ගන්න පුළුවන්. මොහොතක් හිතලා බලන්න ඒක ගන්න පුළුවන්ද කියලා. එතකොට මේ විප්‍රයුක්ත එකට එන්නේ සිත් 85යි නේද සර්? හොඳයි 85 වුන්නේ ඇයි? මොන සිත් හතරද? මොන ඒතොර 85යි 86යි 80 සිත් හතරක් අරගත්තේ නැහැ. ඔව් සිත් හතරක් අයින් කරාවා. මොනවද අයින් කළේ? අයින් කරේ ditthිගත සම්පයුක්ති හතර. අනේ විදිහට ඒක ගලපන්න පුළුවන් වෙන්නට ඕනේ. එතකොට සර් චෛතසික 51යි නේ ditthි වර්ජිත චෛතසික. ඔව් ditthි වර්ජිත චෛතසික 51යි. එතනයි පළවෙනි පදේ අපි දෙයාටත් අහිඳින්න. එතකොට මේ ditthිගත සම්පයුක්ත චෛතසික 4යි. 4යි චෛතසික 4යි චෛතසික මේ ditthi වර්ජිත 20යි. චෛතසික 20යි හතක් අයින් වෙලා තියෙනවා. මොනවද හත? ditthිගත චෛතසිකය අර අනිත් හත මේ පැත්තට ආවනේ විපයුක්ත පැත්තට. හරි ඉතින් එතන පළවෙනි පදේ අපි දෙයාර්ථවලදී ඔයගොල්ලෝ කියනවා නම් චෛතසික 20යි එන්නේ කියලා. එතකොට හතක් අයින් වෙලා තියෙන පාය මොනවද ඒ හත? අයින් වෙලා තියෙන්නේ කොච්චර පරක්කු වෙනවද ඒකට උත්තර දෙන්න? ලෝභ මෝහ ලෝභ ditthi මෝහ තීන මිද්ද උද්ධච්ච කුච්ච විචිකිච්ඡා. ඔයගොල්ලෝ දැන් මේ ධම්මසංගණීන ඉගෙන ගන්න. එතකොට පැහැදිලිව මතක තියාගන්නට ඕනේ ඊට කලින් මුසාවාදා වේරමණී කිව්වොත් අපාය යන්න වෙනවා කියලා. ඒ නිසා හරියට අපි දෙයියත් අහුලන්න ඕනේ. ලෝභ ditthi මෝහ අහිරික අනොත්තප්ප උද්ධච්ච. ද්වේෂ චතුස්කේ නෑ. ලෝභය තියෙනවනේ. හරි. ගුණසේකර මහත්මිය කියලා දෙන්න මේගොල්ලන්ට කොහොමද ඒක ඉන්නේ කියලා. හත මොනවද අයින් කරපු? ද්වේෂ චතුස්කයයි. ද්වේෂ චතුස්කයයි හරියට හරි. මානයයි. මානය හරි. විචිකිච්ඡා. විචිකිච්ඡාව හරි. 4යි 5යි 6ක් කිව්වා. තව මොකක්ද අයින් වෙන්න ඕනේ? තව එකක් හොයලා ගන්න ඕනේ. අවිජ්ජාව. දිට්ඨි චෛතසිකය. මෙයත් එක්ක සංපයුක්ත වෙන්නේ කවුද? ඒතර මෙයත් එක්ක සංපයුක්ත වෙනවා කියනකොට යාව ගන්න බෑනේ. එහෙමනම් දිට්ඨියත් අයින් වෙන්නට ඕනේ. එතකොට එතන 20 අරගනිද්දී මොනවද අයින් කළේ අපි? දෝෂ චතුස්කයයි, විචිකිච්ඡාවයි, දිට්ඨියයි මානයයි. හරිද? ඒ මානය ඉන්නේ නැහැ දිට්ඨිය ඉන්න තැනකදී. හරිද? එහෙමනම් මානය අයින් වෙන්නට ඕනේ. ලෝභ දිට්ඨි මාන කියන වලින් දිට්ඨිය අයින් වෙනවා පදයට අනුරූපව. මානය අයින් වෙනවා දිට්ඨිය ඉන්න තැන ඉන්නේ නැති නිසා. විචිකිච්ඡාව අයින් වෙනවා විචිකිච්ඡා සිතේ දිට්ඨිය යෙදෙන්නේ නැති නිසා. එයා වෙනමනේ ඉන්නේ. ඊළඟට දෝෂ මූල සිත් ටික මෙතෙන්ට එන්නේ නැති නිසා එහි විශේෂයෙන් එක් අහුවෙන දෝෂ 4 අයින් වෙනවා. මේ විදිහට එතකොට 4යි 5යි 6යි 7යි. මේ 7 අයින් වුණාම ඉතුරු 20 විතරයි මෙතෙන්ට එන්නේ. හොඳයි. එන 20 තෝරන්නත් ওই විදිහට පුළුවන් වෙන්න ඕනේ. එන 20 කොහොමද එන්නේ? මොනවද? අකුසල සාධාරණ 4යි. ලෝභ මූල කීය දෙන්නේ? ලෝභ චෛතසිකය. ලෝභ මූල එතකොට ලෝභ ත්‍රිකයෙන් කීයක් එනවද? ලෝභ චෛතසික 1යි. 3යි. ලෝභ චෛතසික 1යි. හරි.
ඒකේ හරි ලෝභ තිනේ මිද්දේ. තීන මිද්ද දෙකයි. මෝහය අධිකුතේ ඔව්. ඒ විදිහට දැන් කලපලා හදලා අරගන්න. එතන 20 අරගන්නකොට චෛතසික 7ක් අපි මේ පැත්තට අරගන්න ඕනේ. එතකොට ගත්තේ මොනවද අපි? අකුසල සාධාරණ 4යි, ලෝභයයි, තීන මිද්දයයි. හරිද? එතකොට අකුසල චෛතසික ඔක්කොම 14යි තියෙන්නේ. ඒ 14න් 7ක් අපි අයින් කළා එන්නේ නැහැ කියලා. එහෙනම් එන 7 හැටියට එන්නේ. මොනවද? අකුසල සාධාරණ 4යි, ලෝභයයි, තීන මිද්දයයි. හරිනේ. එතකොට ඒක අන්න සමාන 13ත් එක්ක එකහ වුණාම තමයි මුළු චෛතසික ගාන 20 හැදුනේ. ඉතින් ඔය විදිහට ඕක දෙපැත්තට කරකෝල අරගන්න පුළුවන් වෙන්න ඕනේ දැන්. ඔවා ඉතින් ඉබේ පුරුදුව වෙන්නෙත් නැහැ. ඔය විදිහටම ඉතින් ඒ තැනදී ගලපන්නටත් ඕනේ. එන ඒවා හොයන්න පුළුවන් වෙන්නත් ඕනේ. නොයන ඒවා අයින් කරගන්න පුළුවන් වෙන්නත් ඕනේ. දෙපැත්තටම පුහුණුනොත් තමයි දක්ෂතාවය එන්නේ. හරි. එහෙමනම් අපි මේකේ අට කතා කාණ්ඩය බලමු. ඡේදාංක 1518 අට කතා කාණ්ඩය පිටු අංක 536. එතනදී කියනවා චත්තාරෝ දිට්ඨිගත සම්පයුක්ත චිත්තුප්පාදා එත්තුප්පන්නම් පරාමාසං තපෙත්වා මේ ධම්මා පරාමාස සම්පයුක්තාන්න බලන්න. එත්තුප්පන්නම් පරාමාසං තපෙත්වා පරාමාසේ හැර කියලා කිව්වනේ අපි ඒක අයින් කරගන්න උනානේ. එතකොට මේ විදිහටයි එතන අපි අභිධේයාර්ථ ඇහුළුවේ. දෙවෙනි පදේ අභිධේයාර්ථ චත්තාරෝ දිට්ඨි. එතකොට දැන් සම්පයුක්ත සිත් 4 නම් පළවෙනි එකට ගිය විප්පයුක්ත සිත් 4 දෙවෙනි පදේට ආවා. චත්තාරෝ දිට්ඨිගත විප්පයුක්ත ලෝභ සහගත චිත්තුප්පාදා ඡේදාංක 1519 මම කියවන්නේ. කතා කාණ්ඩේ ඡේදාංක 1519. එතන කොහොමද කියන්නේ? චත්තාරෝ දිට්ඨිගත විප්පයුක්ත ලෝභ සහගත චිත්තුප්පාදා ද්වේ දෝමනස්ස සහගත චිත්තුප්පාදා විචිකිච්ඡා සහගතෝ චිත්තුප්පාදෝ උද්ධච්ච සහගතෝ චිත්තුප්පාදෝ චතුසු භූමිසු කුසලං චතුසු භූමිසු විපාකෝ තිසු භූමිසු ක්‍රියාව්‍යකතං රූපංච නිබ්බානංච ඉමේ ධම්මා පරාමාස විප්පයුක්තා. හරිද? ඒක හරියට කියවලා බලන්න. ඒක දැන් ඒකට අභිධේයාර්ථ දැන් ඔයගොල්ලන්ට හරියට ඇහිඳිනවද කියලා. සම්පයුක්ත කියලා කිව්වහම මෙච්චරයි, විප්‍රයුක්ත කියලා කිව්වහම මෙච්චරයි. මෙහිදී විශේෂ මතක තබා ගැනීමක් කරන්නට ඕනේ. පරාමාසෝ නවත්තබ්බෝ පරාමාස සම්පයුක්තෝ තීපි පරාමාස විප්‍රයුක්තෝ තීපි කියලා තියෙනවා නේද? ඡේදාංක 1519 යටින් කියන එක මේ පද දෙකටම ගත්තේ නැහැ. පරාමාසෝ නවත්තබ්බෝ පරාමාස සම්පයුක්තෝ තීපි පරාමාස විප්‍රයුක්තෝ තීපි. ඒකට ඉරක් ඇඳලා තියාගත්තත් කමක් නැහැ. පිටු අංක 536 1519 ඡේදයේ යට කොටස. එතන ලියා ගන්න පරාමාස එහෙම නැත්නම් දිට්ඨිය කියන එක පද දෙකටම එන්නේ නැහැ. හරිද? ඒක අති විශේෂයි. ඉතා වැදගත්කමක් තියෙන පදයක් ඒක. ඡේදයක්. ඇයි ඒක ආවේ නැත්තේ? පරාමාස සම්පයුක්ත ධර්ම වලට නම් ආවේ නැහැ. එතනින් ඒක අයින් කරගන්නට ඕනේ. ඒක අපිට තේරෙනවා. හරිද? ඇයි පරාමාසය කියන්නේ තනි ධර්මයක්. එතකොට මේ තනි ධර්මය සමග සම්පයුක්ත භාවයක් ගැන එයා අයින් කරගන්න ඕනේ. එයා අයින් කරගත්තාම එතන එයා සම්පයුක්ත භාවය දෙනවා එතනින් අනිත් අයට. හැබැයි Tamanට සම්පයුක්ත වෙන්න තව කෙනෙක් නැහැ. ඒ නිසා එතනින් පළවෙනි පදයෙන් අයින් කළා. දෙවෙනි පදයෙන් අයින් කළේ ඇයි? එහෙනම් පළවෙනි පදයෙන් අයින් කරපු අය අපේ සාමාන්‍ය පුරුද්ද තිබුණේ දෙවෙනි පදයට එක්කහු කරන. නමුත් මෙහිදී එහෙම එක්කහු කරන්නත් එපා කියනවා. ඇයි ඒ? පරාමාසය කියන්නේ තන්නේ ධර්මතාවයක්. දිට්ඨිය. එතකොට විප්‍රයුක්ත වෙන්න නම් ඒ දිට්ඨියට බාහිර වූ තවත් දිට්ඨි තියෙනවද? නෑ. ඒ සියලුම දිට්ඨි ටික එකට ගොනු කරලායි මෙතෙන්ට අරන් පෙන්නන්නේ. ඒ නිසා වෙන් විප්‍රයුක්තයි කියලා වෙන කොහේ හරි තියෙන දිට්ඨියක් අරගන්න අවස්ථාවක් නෑ. ඒ නිසා ඒක විප්‍රයුක්ත ධර්මයක් හැටියට යෙදෙන්නෙත් නෑ. එයා
තනි මිනිස්සෙක්. තනි ධර්මතාවය. ඒ නිසා මේ පද දෙකටම එන්නේ නැති වගේ විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා. හරිද? මේ පදනම යටතේදී අපි දැන් අභිධේයාර්ථ සාරාංශගත කළොත් වෙන්න පරාමාස සම්පයුක්තා කියලා කිව්වම දිට්ඨිගත සම්පයුක්ත සිත් 4යි. ඒ සම්පයුක්ත සිත් 4 යෙදෙන තත් සම්පයුක්ත චෛතසික 20යි. හරි? එතකොට ඒක ස්කන්ධ 4යි, ආයතන 2යි, ධාතු 2යි, සත්‍ය 2යි. හරිද? පරාමාස විප්‍රයුක්තා කියලා කිව්වහම දිට්ඨිගත සම්පයුක්ත සිත් 4 වර්ජිත ඉතිරි සිත් 85යි. මුළු සිත් 85ම අපි තෝර සිත් 89න් අර පළවෙනි පදයට අයින් කරපු සිත් 4 හැර ඉතුරු ගාන එතකොට 85යි. එහි යෙදෙන චෛතසික ගාන 51යි. අයි දිට්ඨිය වර්ජිත. දිට්ඨිය කියන එක ගන්න එපා කිව්වනේ. රූප 28යි නිර්වාණයයි. ඒ කවුරුත් කිව්වට නෙමෙයි ඒක නොගත්තේ. ඒක එසේ විය නොහැකි නිසා. ඇයි විය නොහැකි කියන එක හරියට තේරුම් ගන්න. මොකද මේ දිට්ඨිය කියන එකට මොනම ආකාරයකටවත් සම්පයුක්ත හෝ විප්‍රයුක්ත හෝ වෙන්න බෑ. මොකද සම්පයුක්ත භාවය yaadෙනවා. එයාට සම්පයුක්ත භාවය ගන්න තව දිට්ඨියක් නැති නිසා පළවෙනි පදෙන් අයින් වුණා. දිට්ඨි විප්‍රයුක්තයි කියන එකට ගන්න බෑ. මොකද එයාගෙන් පරිබාහිර තවත් දිට්ඨි කොහෙවත් පවතින විදිහකුත් නැහැනේ. වෙන්න මෙයා මේ වෙලාවේදී මෙයා මෙතන නැහැ. හැබැයි අතන ඉන්නවා කියලා කියන්නේ එහෙම ස්වභාවයක් ගන්න බෑනේ. ඒ නිසා දිට්ඨි විප්‍රයුක්ත ධර්මයක් හැටියට ගන්නත් බෑ. එතකොට දිට්ඨිය කියන එක දිට්ඨියට සම්පයුක්ත වෙන්නෙත් නැහැ, විප්‍රයුක්ත වෙන්නෙත් නැහැ. හරිද? හොඳයි. එහෙමනම් මේක ආදිලබ්ධද මොකද කියන්නේ? මේ දුකය ආදිලබ්ධ නාමද සර්වලබ්ධ නාමද? ආදිලබ්ධ නාම දුකය. සප්පදේශද නිප්පදේශද? සප්පදේශ නම් මොනවද දුකයෙන් බැහැර වූ ධර්ම? ලෞකික සිත් කීයක් තියෙනවද අපිට ඔක්කොම? 89. 89 පද දෙකට බෙදලා ගිහිල්ලා තියෙනවද? ඔව් බෙදලා 4යි. බෙදලා. හරිද? චෛතසික කීයක් තියෙනවද? 52යි. මෙතන පද පළවෙනි පදයට 20යි, දෙවෙනි පදයට 51යි. එහෙමනම් මුළු ඔක්කොම කීයද? ඔක්කොමත් 51යි. ඔක 28 අරන් තියෙනවා, නිර්වාණය අරන් තියෙනවා. එහෙනම් 51 වූ තැනදී ගත්තේ නැත්තේ කවුද? දිට්ඨිය අරගත්තේ නෑ. හරිද? ඒ අනුව දිට්ඨිය කියන එක මේ දුකයෙන් බැහැර වූ ධර්මයක් හැටියට පේනවා. හරිද? එච්චරයි බැහැර වෙච්ච ධර්ම තියෙන්නේ දුකයෙන්. පැහැදිලිද ඒක? තමයි සම්මා දිට්ඨිය කියන එකේ විරුද්ධ වචනේ මිත්‍යා දෘෂ්ටිය නෙමෙයි නේද? සම්මා දිට්ඨිය කියන එකේ විරුද්ධ වචනේ. යම් තැන්වලදී අපිට එහෙම ගන්න බැරි නෑ, පුළුවන්. හරි. හැබැයි මෙතනදී ඒක ඒ විදිහට අර්ථකථනය කරන්නට එපා. සම්මා දිට්ඨියට විරුද්ධ එක මිච්ඡා දිට්ඨියයි කිව්ව එක මෙතෙන් මං කියවනේ මෙතන දිට්ඨිය කියලා අපි මේ සලකන්නේ විපරීතාකාරයෙන් දැකීම. විපරීතාකාරයෙන් දැකීම හැම වෙලාවටම අකුසල පාක්ෂිකයි. එහෙනම් මෙතනදී අපි ඉරගන්නේ දිට්ඨියමයි. දිට්ඨි චෛතසිකයමයි අකුසල පාක්ෂිකමයි. සම්මා දිට්ඨිය ඇවිල්ලා ඒක සෝබන චෛතසික පැත්තේ තියෙන ධර්මතාවයක්. ඒක හැම වෙලාවකටම අමෝහය හැටියට ඉදිරිපත් වෙන ධර්මතාවය. හරි. එතකොට එතනදී වෙන්නේ හැම වෙලාවකම දිට්ඨියට පරිබාහිර වූ කෘත්‍යයක් තමයි එතන කරන්නේ. නමුත් අමෝහයට දැන් එතකොට අවිද්‍යාව කොහොමද අපි අරගන්නේ? සම්මා දිට්ඨිය කියන්නේ ඔව් එතන පර්යාය පදයක් තමයි අමෝහයට. එතකොට මෝහය අමෝහය කියලා ඒ දෙක එනවා. දිට්ඨිය මිත්‍යා දිට්ඨිය කියලා යම් තැන්වලදී යෙදෙනවා තමයි. නමුත් ඒක පරිස්සමෙන් අරගන්නට ඕනේ. හරි. එහෙමනම් ඒ දුකයත් හරි. හතරවෙනි දුකය. පරාමාසචේව ධම්මා පරාමට්ඨාච පළවෙනි පදය. දෙවෙනි පදය පරාමට්ඨාචේව ධම්මා නොච්ච පරාමාසා. හරිද? පළවෙනි පදය ගන්නකො පරාමාසචේව ධම්මා පරාමට්ඨාච. මේක මට සිංහල තේරුම කියන්න බලන්න.
පරාමාස වලින් අරමුණු කරන්නත් ඕන පරාමාස වෙන්නත් ඕන. අන්න පරාමාසයන්ට අරමුණු වෙන්නත් ඕනේ ඒ කියන්නේ පරාමාස නම් වූ පරාමාසයන්ට අරමුණු වූ කියන අර්ථය නෙවෙයි තියෙන්නේ. පරාමාසා එනම් පරාමාස නම් වූ ඒව ධම්මා පරාමට්ටාච පරාමාසයන්ට අරමුණු වෙන ධර්මත් වෙන්න ඕනේ. නිකන් හිතන්නකෝ බලන්න මොනවද මේ පරාමාසත් වෙලා පරාමාසයන්ට අරමුණු වෙන ධර්මත් මොනවද කියලා. කොහොමද ඒක අපි ගලපන්නේ? දිට්ඨියට අරමුණු වෙන ඒ දිට්ඨිය තියෙන සිතෙන් දිට්ඨිය අරමුණු කරන්නේ. ඔන්න පැහැදිලි කරගත යුතු තැන්. පරාමාසත් වෙලා පරාමට්ට වෙනවා. පරාමාස නම් වූද පරාමාසයන්ට හිත කර වූද. එතකොට දැන් පරාමාස කියලා ගන්නෙ මොනවද අපි? දිට්ඨිය. හරි. එතකොට පරාමට්ට කියලා මොනවද අපි අරගත්තේ? දිට්ඨිය තියෙන සිත. පරාමට්ටා ධම්මා කියලා මොනවද ගත්තේ? දෙවෙනි යුගලේ දිට්ඨිගත සම්පයුක්ත සිත. නෑ පරාමට්ටා ධම්මා කියලා ගත්තේ සාසව ධර්ම ටික. මතක නෑ නේද? දෙවෙනි පදේ අපි අරගත්තේ සාසව ධර්ම ටික. හරිද? එතකොට සාසව ධර්ම සිත් සාසව ධර්ම හැටියට එනවනේ සිත් 81යි චෛතසික 52යි රූප 28යි ඔක්කොම එනවා එතන. ඔව් අරමුණු කරන්න පුළුවන්. අරමුණු කරන්න පුළුවන් නිසා. එහෙමනම් මෙතනදී පරාමාසා චේව ධම්මා පරාමට්ටා. එහෙම නැත්නම් පරාමාසත් වෙලා පරාමාසයන්ට හිත කරත් වූ ධර්ම හැටියට මොනවද එන්නේ? පරාමාස කියලා ගන්නකොට අනිවාර්යයෙන්ම දිට්ඨිය ගන්න වෙනවා. එහෙමනම් ඒ දිට්ඨිය දිට්ඨියකට අරමුණු වෙනවද? ඔව්. හරිද? ඒ දිට්ඨියකට අරමුණු වෙනවා. එතකොට අනිත් ඒවා දැන් සාසව සිත්වල සාසව වලින් සාසව අරමුණු වෙනවා. ඔව්. හිතලා බලන්න. හරිද? ඒයි මොකද්ද ප්‍රශ්නේ උනේ? අභිධම්ම භාවනා පොතේ කොහොමද මේක දීලා තියෙන්නේ? පරාමාසා චේව ධම්මා පරාමට්ටාච කියන එක කොහොමද දීලා තියෙන්නේ? භාවනා පොතේ නෑ සර්. හොඳයි. ඉතින් ඔයගොල්ලෝ ගලපන්නකෝ බලන්න. ඒක මහා මාරුවක් නෙමෙයි. පරාමාස නම් වූද පරාමාසයන්ට හිත කර වූද කියලා තමයි ගන්න වෙන්නේ. නිස්සත්ත්ව නිජීව පරමාර්ථ ස්වභාව ධර්මියෝ ඇත්ත කියලා නේද? එතකොට ලෞකික සිත් චෛතසික 52යි රූප 28යි නෑ ඉතින් මෙතන ගන්න ඕනේ පරාමාසත් වෙලා පරාමට්ටත් වෙන ඒවා නේ. එතකොට පරාමට්ට වෙන හැටියට අපිට ගත්තට 81යි 52යි 28යි කියලා ඒක ඔක්කොම පරාමාස නෙමෙයිනේ. ඒ වලින් පරාමාස වුණේ දිට්ඨිය විතරනේ. එහෙමනම් එතනදී අපිට ගන්න වෙන්නේ දිට්ඨි චෛතසිකේ විතරයි. හරි ඒකේ මේ විදිහට එනං ගලප ගන්නට ඕනේ. එතකොට මේ පද දෙකටම අපි අරගෙන තියෙන්නේ පරාමට්ට කියන ධර්මනේ. පරාමට්ට මේ පළවෙනි එකටත් අපි ගත්තේ පරාමට්ට ධර්ම අරගෙන පරාමාස කියන උපකොටස විතරක් පළවෙනි පදයට ගත්තා. දෙවෙනි පදයටත් පරාමට්ටා කියන එම කුලකයෙන්ම ඉතුරු වෙච්ච ටික මෙතෙන්ට අරගත්තා. එහෙමනේ හැම වෙලාවකම මේක අර මේ කෙලින්ම බල යනවට වඩා ඉස්සරහ කොලයක් තියෙනවා නම් ලියා ගන්න පරාමට්ටා කියලා අපි අරගත්තේ මේ සිත් 81යි චෛතසික 52යි රූප 28යි සාසව ධර්ම ටිකනේ ගත්තේ. සිත් 81යි චෛතසික 52යි රූප 28යි. ඒ තමයි පරාමට්ටා කියලා අපි අරගත්තේ. දැන් ওই ධර්ම තුලින් පරාමාසත් වෙන්න එපාය පළවෙනි පදේ හැටියට. ওই ධර්ම වලින් පරාමාසා වෙන්නේ මොකද්ද? එකම දිට්ඨි චෛතසිකය. එහෙමනම් පරාමාසත් වෙලා පරාමට්ටා වෙන්නේ ওই කියන ධර්මතාව වලින් දිට්ඨි චෛතසිකේ විතරයි. එහෙමනම් අර 81යි 52යි 28යි කියලා ලියාගත්ත මුළු කුලකයෙන් දිට්ඨිය විතරක් මෙතෙන්ට අයින් කරලා ඊතුරු ධර්ම ටික දෙවෙනි පදයට යොමු කරපුවාම දෙවෙනි පදයට එනවා සිත් 81යි චෛතසික 51යි රූප 28යි කියලා. හරිනේ. මේ විදිහට බලන්න. දැන් මම ඉස්සරහට යන්න කලින් දැන් මම
හිතන්න පුරුදු කරගෙන යන්න ඕනේ. හරි නික්කේප කාණ්ඩේ බලන්න. චේදාංක 1186. කතමේ ධම්මා පරාමාසචේව පරාමට්ඨාච. ස්වේව පරාමාසෝ පරාමාසෝ චේව පරාමට්ඨෝච. අන්න තමාම ඒ පරාමර්ශයම පරාමර්ශද පරාමෘෂ්ටුද්ද වේ. හරිද? ස්වේව පරාමාසෝ පරාමාසෝ චේව පරාමට්ඨෝච. එම පරාමර්ශයම පරාමර්ශද පරාමෘෂ්ටුද්ද වේ. හරිනේ. එයාමයි එතන ඉන්නේ එතකොට. හරිද? බලන්න පද දෙකම අපි මොනවද මේ සලකන්නේ? පද දෙකේදීම පරාමට්ඨ ධර්ම අරගෙන ඒ පරාමට්ඨ ධර්මයෝ ටික දෙකට කඩනවනේ මෙතනදී කරන්නේ. එහෙනම් පළවෙනි පදයට එන්නේ උක්ත කාරණේ විතරයි. එහෙම නැත්නම් දිට්ඨි චෛතසිකේ විතරයි. දෙවෙනි පදයට එහෙනම් එහි ඉතුරු ඔක්කොම ධර්ම ටික. සාසව ධර්ම වලින් දිට්ඨිය අයින් කරලා ඉතුරු ධර්ම ටික දෙවෙනි පදයට එනවා. පාලි පාඨයේ දෙවෙනි පදයට කොහොමද තියෙන්නේ? තේහි ධම්මේහි ඒ ධම්මා පරාමට්ඨා. තේ ධම්මේ තපෙත්වා. අවශේෂා සාසව කුසල කුසල අව්‍ය කතා ධම්මා කාමාවචර රූපාවචර රූපාවචර රූපක්ඛන්தோ පෙය්‍යාලං විඥානක්ඛන්தோ ඉමේ ධම්මා පරාමට්ඨා චේව නොච පරාමාසා. හරිනේ. හරි අට කතා කාණ්ඩයට ගිහිල්ලා අපි හිඳුමු බලන්න ධර්මතා ටික. පිටුව 536 ඡේදාංක 1520 කතමේ ධම්මා පරාමාසා චේව නොච කතමේ ධම්මා පරාමාසා චේව පරාමට්ඨාච්ච සෝ ඒව පරාමාසෝ පරාමාසෝ චේව පරාමට්ඨ. එම පරාමාසේම පරාමාසද වෙනවා පරාමට්ඨද වෙනවා. හරිනේ. එහෙනම් දිට්ඨි චෛතසිකේ විතරයි. දෙවෙනි එක ඡේදාංක 1521 කතමේ ධම්මා පරාමට්ඨා චේව නොච පරාමාසා. තපෙත්වා පරාමාසං අවශේෂං තපෙත්වා පරාමාසං. අන්න බලන්න පරාමාසයේ හැර ඒකට දිට්ඨි චෛතසිකයේ හැර අවශේෂං අකුසලං තීසු භූමිසු කුසලං තීසු භූමිසු විපාකෝ තීසු භූමිසු ක්‍රියාවයගතං සබ්බංච රූපං ඉමේ ධම්මා පරාමට්ඨා චේව නොච පරාමාසා. තීසු භූමිසු කියලා අරගන්නේයි සාසව ධර්ම ටික ගන්න නිසා. හොඳට බලන්න පද දෙක දිහා. මේ පද දෙකටම අරගත් දෙකටම පොදු වෙච්ච වචනයක් තියෙනවානේ පරාමට්ඨා. එහෙනම් මේ පරාමට්ඨ ධර්ම ටික අරගෙන තමයි අපි කොටසක් පරාමාස ටිකට ගත්තා, අනිත් කොටස නොච පරාමාසා කියලා ගත්තා. හරිනේ. එතකොට මුළු කුලකය අරගත්තේ පරාමට්ඨ ධර්ම නිසා අපරාමට්ඨ ධර්මයෝ මේ පද දෙකටම ආවේ නැත කියන එක පැහැදිලිනේ. මම නැවත කියන්න මේ පද දෙකටම පළවෙනි පදයටත් දෙවෙනි පදයටත් පොදු වූ ධර්මතාවය තමයි පරාමට්ඨා ධර්ම කියන ටික අරගෙන තමයි මේ දෙකට බෙදලා පෙන්වන්නේ. හරිද? පරාමට්ඨා ධම්ම කියලා ගත්තේ මොනවද? සාසව ධර්ම ටික. සිත් 81යි, චෛතසික 52යි, රූප 28යි. එතකොට ඒ මුළු කුලකය අරගෙන තමයි දෙකට බෙදුවේ. ඒ 81යි, 52යි, 28න් පරාමාසත් වෙන්නේ පරාමට්ඨා අතරින් මෙන්න මේ දිට්ඨි චෛතසිකයේ විතරයි. එහෙමනම් ඊටු ටික අනිත් පැත්තට ආවා. පළවෙනි පදේට දිට්ඨි චෛතසිකේ විතරයි. දෙවෙනි පදේට එතකොට සිත් 81යි චෛතසික 52න් දිට්ඨි අර පැත්තට දාලා 51ක් විතරක් දෙවෙනි පදේට ගත්තා. රූප 28යි. හරිනේ. ඒ අනුව දැන් පරාමට්ඨා ධර්ම අරගෙන දෙකට බෙදුවා නම් අපරාමට්ඨා ධර්ම කියන එක මේකේ පළවෙනි පදේට එන්නේත් නැහැ, දෙවෙනි පදේට එන්නේත් නැහැ. හරිද? ඒ අනුව තමයි ඡේද 1521 යට කොටසෙන් ලියලා තියෙන්නේ. අපරාමට්ඨා ධම්මා නවත්තබ්බා කියන්න එපාලු. මොනවද? පරාමාසා චේව පරාමට්ඨාති. මේ කියන්නේ පළවෙනි පදේට එනවා කියලා කියන්නත් එපා. ඊළඟට පරාමට්ඨා චේව නොච පරාමාසාති. දෙවෙනි පදේට එනවා කියලා කියන්නත් එපා. කවුද?
අපරාමට්ටා ධම්මා. පැහැදිලි නේද? හරි. එහෙමනම් අපි දෙයාර්ථ සාරාංශගත කළොත් මේ විදිහටයි එන්නේ. පළවෙනි පදයට දිට්ඨි චෛතසිකේ විතරයි. දෙවෙනි පදයට එනවා සිත 81යි, චෛතසික 51යි, රූප 28යි. අපරාමට්ටා ධම්මා නොගන්නේයි කියන්නේ. ඉතින් මේ පද දෙකටම අරන් තියෙන්නේ මොනවද? පරාමට්ටා ධම්ම. පරාමට්ටා ධම්ම කියන ටික අරගෙන තමයි මේ පරාමට්ට ධම්ම වලින් පරාමාස වෙන්නේ මොනවද කියන එක පළවෙනි පදයට ගත්තා. මේ පරාමට්ට ධම්ම වලින්ම පරාමාස නොවන ධර්ම ටික අනිත් පදයට ගත්තා. අපි ඉස්සරළම බෙදුවා වෙන්න ගැහැණු ළමයි වෙන්න පිරිමි ළමයි කියලා. ඊළඟට අපි පිරිමි ළමයි ටික විතරක් අරගෙන පෙන්නනවා මෙතනින් අඩි 5ට වඩා උස ළමයි වෙන්න අඩි 5ට වඩා මිටි ළමයි වෙන්න කියලා. එතකොට පිරිමි ළමයින් වෙලා අඩි 5ට වඩා උස පිරිමි ළමයි තමයි මෙතන ගත්තේ. අඩි 5ට වඩා අඩු පිරිමි ළමයි තමයි මෙතන ගත්තේ. දෙපැත්තෙම ඉන්නේ පිරිමි ළමයි. එහෙමනම් ගෑනු ළමයි මේ පදේට ආවෙන්නේ. මේ පද දෙකටම ගැහැණු ළමයි ගැනුනේ නැහැ. ඒ වගේ උදාහරණයක් නේ තියෙන්නේ. පරාමට්ට ධර්ම අරගෙන දෙකට බෙදුවා නම් හරි අපරාමට්ට ධම්ම ටික මේක පදයකටවත් ආවේ නැහැ. පැහැදිලි ඒක. yes sir සාසව ධර්ම පමණයි අරන් තියෙන්නේ. පැහැදිලිවම. එහෙනම් අනාසව ධර්ම ටික ගත්තේ නැහැ. හරිද? එහෙමනම් මේක සප්පදේශ දුකයක්. සප්පදේශ දුකයක් නම් මොනවද ගත්තේ නැති අනාසව ධර්ම ටික. එහෙම නැත්නම් අපරාමට්ට ධර්ම ටික මොනවද? මොනවද අපරාමට්ට ධම්ම? මේකට පද දෙකටම ආවේ නැති ධර්ම ටික මොනවද? ලෝකෝත්තර ධර්මයන්ට නිර්වාණය. හරි. ලෝකෝත්තර සිත් 8යි, තත් සම්පයුක්ත චෛතසික 36යි නිර්වාණයයි කියන ටික. ඔව්. මේ ටික අපරාමට්ට ධම්ම. දැන් මේ ටිකම තමයි අපිට ආවේ දෙවෙනි දුකය දෙවෙනි පදේ මේ අපි දෙයාර්ථ හැටියට. දෙවෙනි දුකයේ දෙවෙනි පදේ මොකද? අපරාමට්ට ධම්ම. ඒ ටිකම තමයි මේ හතරවෙනි දුකයේ දුක මුක්ත ධර්ම හැටියට යෙදෙන්නේ. මේ එක එක සම්බන්ධතාවය හරියට තෝරගන්න. ඔව්. ලෝකෝත්තර ලෞකික කියන වචන වලට සමාන වචන මේ ගොච්චක වලින් ගත්තොත් හරියද? එහෙම අපිට එහෙම කියන්න පුළුවන්. මොකද ලෝකෝත්තර සහ ලෞකික ඔව්. දැන් පරාමාස කියන වචනේ ලෞකික සමාන වචනයක් කියලා එහෙම ගන්න පුළුවන්. බෑ. පරාමට්ටයි කියන එකට වෙනම අර්ථකථනයක් දුන්නානේ. පරාමාස කියන එකට වෙනම අර්ථකථනයක් දුන්නානේ. ඒවා එක තැන්වලදී එක එකටයි මේ එකම අභිධේයාර්ථය යටතේ ගිනේ එක හරි. නමුත් අර්ථ වශයෙන් ගත්තොත් ඇයි මේක අපරාමට්ටයි කියේ? පරාමාසයන්ට අරමුණු නොවන අර්ථයෙන්. ඇයි ලෝකෝත්තරයි කිව්වේ? ලෝකයෙන් ඈතර කරන අර්ථයෙන්. ලෝකයෙන් ඈතර තියෙන අර්ථය ලෝකයට ආයත් නැති අර්ථය. ඒතර අර්ථ දෙකක් නේ. හරි. මොනවාද ඒ වගේ තියෙන ගැටලු? right. ඊළඟට සාමාන්‍යයෙන් අපි දැන් කතා කරගෙන ආපු දුක එහෙම නැත්නම් ගොච්චක වල මොනවද පස්වෙනි දුකේ හැටියට එන්නේ? අපි දැන් සලකන්නකො අපි ගිය වතාවේ කතා කළා මොකද්ද? නීවරණ ගොච්චකය. නීවරණ ගොච්චකයට අපිට එන්නේ මොකක්ද? මේ පස්වෙනි පදේ හැටියට ආවේ නීවරණාචේව ධම්මා නීවරණ සම්පයුක්තා. අන්න බලන්න. දැන් හතරවෙනි පදය ගත්තේ දෙවෙනි පදයේ දෙවෙනි දුකයේ පළවෙනි පදය අරගෙන තමයි ඒක දෙකට බෙදීම වශයෙන් හතරවෙනි දුකය හැදුවේ. මම නැවත කියන්නම්. නීවරණ ගොච්චකේ හරි එහෙම නැත්නම් පද 6ක් තියෙන ගොච්චක අපි අරන් බැලුවා නම් ඒ පද දුක 6ක් තියෙන ගොච්චක වෙලදී දුක ධර්ම 6ක්. ඒ කියන්නේ පද වශයෙන් 12යි යුගල වශයෙන් 6යි. ඒ යුගල වශයෙන් 6ක් තියෙන ගොච්චක වෙලදී දෙවෙනි යුගලයේ පළවෙනි පදය නැවත දෙකට බෙදීමක් හැටියට තමයි හතරවෙනි දුකය නිර්මාණය කරන්නේ. ඒ වගේම
පද හයක් යුගල හයක් තියෙන ගොච්චකවල තුන්වෙනි දුකයේ පළවෙනි පදය අරගෙන එය නැවත දෙකට බෙදීම වශයෙන් තමයි පස්වෙනි දුකය හදන්නේ. තුන්වෙනි දුකේ මොනවද අපි ගන්නේ? සම්පයුක්ත විප්‍රයුක්ත භාවය. ඒකෙන් පළවෙනි පදේ සම්පයුක්තයි. එහෙමනම් පස්වෙනි දුකේ අපි හැම වෙලාවෙම හදලා තියෙන්නේ සම්පයුක්ත භාවය. අරගෙන ඒ සම්පයුක්ත ධර්ම ටික දෙකට බෙදලා පෙන්නනවා. වෙන්න නීවරණ මේ නීවරණත් වෙලා නීවරණ සම්පයුක්ත වෙන, වෙන්න නීවරණ සම්පයුක්ත වෙලා නීවරණ නොවන. මේ විදිහට ඒක දෙකට බෙදලා පෙන්නනවා. දැන් පරාමාස ගොච්චකයේ පරාමාස දුකයේ මේක ගොච්චකයේ ගත්තාම එතනදී පස්වෙනි එකට පරාමාසාච්චේව ධම්මා පරාමාස සම්පයුක්තාච කියලා යෙදෙන්නේ නැහැ. ඒ වගේම පරාමාස සම්පයුක්තාචේව ධම්මා නොච පරාමාසා කියලා පදයක් යෙදෙන්නේ නැහැ. අර පොදුවේ මෙතෙක් කතා කරගෙන ආපු පස්වෙනි යුගලය මෙහිදී හැලෙනවා. ඒක එහෙම පදයක්, එහෙම යුගලයක් මේ පරාමාස ගොච්චකයේ වෙනුවෙන් නිර්මාණය වෙන්නේ නැහැ. ඇයි වෙන්නේ නැත්තේ? ඕගොල්ලෝ එහෙම හිතුවත් පරාමාසත් වෙලා පරාමාස සම්පයුක්තයි කියලා පදයක් ගොනු කරලා බැලුවට ඒට අභිදේයාර්ථ අහුලා ගන්න ඔයගොල්ලන්ට බෑ. අභිදේයාර්ථ නෑ අහුලන්න. ඒ නිසා එවැනි පද යුගලයක් එන්නේ නැහැ. ඒ නිසායි පරාමාස ගොච්චකයේදී යුගල 5ක් විතරක් ආවේ. දුකයෝ 5ක් විතරක් ආවේ. යුගල 6ක් එන්න විදිහක් නැහැ. ඇයි නැත්තේ? පරාමාසාචේව ධම්මා පරාමාස සම්පයුක්තාච කියලා පදයක් අපි ලිව්වට ඒකට අභිදේයාර්ථ හිඳ ගන්න බෑ. වෙන්නේ නැහැ. ඒක පැහැදිලිද? හරි. එහෙමනම් අපි යමු ඊළඟ දුකයට. එතකොට මේකේ අවසාන දුකය ඒක එතකොට අංක 5 කියලා අපිට නම් කරන්නට වෙනවා. හරිද? එතකොට එතන මොකද්ද තියෙන්නේ? පරාමාස විප්පයුක්ත පරාමට්ට. ඒ කියන්නේ අර යුගල 6ක් තියෙන පදවලදී තුන්වෙනි යුගලයේ දෙවෙනි පදය අරගෙන එහි ඒදුණු අභිදේයාර්ථ නැවත දෙකට බෙදීමක් තමයි මෙතනදී වෙලා තියෙන්නේ. හරිනේ? මොනවා හරි කමන්නේ විප්‍රයුක්ත ධර්ම ටික අරගෙන මේ විප්‍රයුක්ත ධර්ම දෙකට බෙදලා පෙන්නනවා. කොහොමද දෙකට බෙදන්නේ? මේ මොනවද ලෝකෝත්තර ධර්ම ටික සහ ලෞකික ධර්ම ටික හැටියට. එහෙම නැත්නම් වෙන විදිහකට කිව්වොත් පරාමාස විප්‍රයුක්තා. බලන්න පළවෙනි පදයටත් පරාමාස විප්‍රයුක්තා. දෙවෙනි පදයටත් පරාමාස විප්‍රයුක්තා. ඒ කියන්නේ පරාමාස විප්‍රයුක්ත කියන ධර්ම ටිකම අරගෙන දෙකට බෙදනවා. කොහොමද දෙකට බෙදන්නේ? පරාමට්ට වෙන කොටසයි අපරාමට්ට වෙන කොටසයි. පැහැදිලිනේ? එතකොට හරිද? පරාමාස විප්‍රයුක්ත කියලා අපිට ආවා සිත් 85යි, චෛතසික 51යි, රූප 28යි, නිර්වාණයයි කියලා. බලන්න හරිද කියලා? ඔයගොල්ලෝ කලින් ලියාගත්ත එකේ පරාමාස විප්‍රයුක්තා කියලා ගත්ත මුළු කුලකේ මොනවද ඉන්නේ? ලියා ගන්න කොලේ අරගෙන සිත් 85යි, චෛතසික 51යි, රූප 28යි, නිර්වාණයයිද ගත්තේ? දැන් මේ පදවල අභිදේයාර්ථ ඔයගොල්ලෝ ලියා ගන්න ඕනේ කොහොමද? හොඳයි. එහෙමනම් මේ පදවල මේ මුළු කුලකේ දැන් දෙකට බෙදන්න. ඒ කියන ධර්මතා වලින් මොනවද ධර්මතා ටික? පරාමාස විප්‍රයුක්ත ධර්ම මොනවද? සිත් 85යි, චෛතසික 51යි, රූප 28යි, නිර්වාණයයි. ඒ වර්ගන දැන් දෙකට බෙදන්න පුළුවන් වෙන්න ඕනේ. අපි ඕන නික්කේප කාණ්ඩේ බලලා ඉමුකෝ. පරාමාස විප්‍රයුක්තා කෝපන ධම්මා පරාමට්ඨාපි. දැන් ඔයගොල්ලෝ මේවා ඉගෙන ගනිද්දී ඒ ගොච්චකයේ ඒ පද වෙන වෙනම අර්ථය ලියන්න පුළුවන් වෙන්න ඕනේ. පද ටික ඉස්සලා පද ටික නම් වශයෙන් ලියන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට ඒ පදයට යෙදෙන අර්ථය මතක තියාගෙන ඉන්න ඕනේ. ඊළඟට ඒ අර්ථයට අනුරූප වූ අභිදේයාර්ථ හිත ගන්නට පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට ස්කන්ධ වශයෙන් බෙදෙන එක නම් දැන් ඉතින් ප්‍රැක්ටිස් නේ. ඒක හැම එකටම ඉතින් පොදු න්‍යායක් නේ තියෙන්නේ. ඒ ධර්මතා දිහා බලලා යෙදෙන ස්කන්ධ ධාතු ආයතන සත්‍ය හොයාගන්න. ඒක දැන් පුළුවන් වෙන්න ඕනේ. අවශ්‍යතාවය තියෙන්නේ ගොච්චකයේ නම කිව්වහම ඒකට අදාළ පද ටික ගලප ගන්න පුළුවන් වෙන්න ඕනේ.
ඒකත් ඕගොල්ලන්ට පුරුදු වෙලා තියෙනවනේ. පළවෙනි යුගලයේ හැම වෙලාවකම ඒ උක්ත වූ ධර්මතාවය එක පැත්තකට ගත්තා, අනිත් ධර්මතාව ඔක්කොම ටික අනිත් පැත්තට ගත්තා. දෙවෙනි එකේදී එම ධර්මතාවය මගින් අරමුණු කරන ධර්ම සහ අරමුණු නොවන ධර්ම. තුන්වෙනි එකේදී සම්පයුක්තභාවය. හරිනේ. ඊළඟට 4 5 6 කොහොමද ගොනු කළේ? දෙවෙනි දුකයේ පළවෙනි පදේ අරගෙන ඒක දෙකට කැඩුවා. තුන්වෙනි යුගලයේ පළවෙනි පදේ අරගෙන දෙකට කැඩුවා. දෙවෙනි පදේ අරගෙන දෙකට කැඩුවා. ඔය විදිහට තමයි මේ ධර්මතා ටික මේ යුගල ටික ගොනු වෙන්නේ. ඒ අනුව යුගල ඒ යුගලයට අදාළ නාමකරණය, පද නාමකරණය හරියට දැන් කටපාඩමේ තියෙන්න ඕනේ, අවබෝධයෙන් තියෙන්න ඕනේ. ඒ අනුව මේවා අමුතුවෙන් ඇත්තටම කටපාඩම් කරන්න අවශ්‍යතාව නෙමෙයි තියෙන්නේ, මේක අවබෝධය අරගන්න. හරිනේ. එහෙමනම් මේක නික්කේප කාණ්ඩයේදී පරාමාස විප්පයුත්තා කෝපන ධම්මා පරාමට්ඨාපි කියන පළවෙනි පදය. හරි? ඒ කියන්නේ පරාමාස විප්පයුත්තා. එහෙනම් පරාමාස සමග මිශ්‍ර නොවූ කෝපන ධම්මා පරාමට්ඨාපි පරාමාසයන්ට අරමුණු වූ. එතකොට මිශ්‍ර නොවූ හැබැයි අරමුණු වන. හරිද? ඒ විදිහට ඒක ගලපන්න. හරිනේ. එතකොට කොහොමද ඒක කියන්නේ? ඡේදංක 1188 නික්කේප කාණ්ඩේ. ඡේදංක 1188 නික්කේප කාණ්ඩේ තේහි ධම්මේහි යේ ධම්මා විප්පයුක්තා සාසවා කුසල කතා සාසවා කුසල කතා ධම්මා කාමාවචරා රූපාවචරා අරූපාවචරා රූපක්ඛන්தோ පෙය්‍යාලං විඥානක්ඛන්தோ ඉමේ ධම්මා පරාමාස විප්පයුත්තා පරාමට්ඨා. හරිද? හොඳට බලන්න ඡේදේ ගලපන ආකාරය. ඒහි ධම්මේ යේ ධම්මා විප්පයුත්තා. ඒහි ධම්මේ කියලා කිව්වේ පරාමාස ස්වභාවය. පරාමාස ධර්මය. එතකොට තේහි ධම්මේ යේ ධම්මා විප්පයුක්තා. ඒ පරාමාස කියන ධර්මයෙන් විප්පයුක්ත වන ධර්ම ටික. එතකොට ඒවා අනිවාර්යයෙන්ම ඊට පස්සේ මොනවද කියන්නේ? පරාමට්ඨාපි. ඒක අරමුණු වෙන ධර්ම. සාසවා කුසල කතා ධම්මා. කාමාවචර රූපාවචර අරූපාවචර භූමි තුනයි ගත්තේ. ඇයි සාසවයි කියනකොටම භූමි තුනයි. ඊළඟට ස්කන්ධ පහම අරන් තියෙනවා. රූපක්ඛන්தோ පෙය්‍යාලං විඥානක්ඛන්தோ. හරිනේ. එහෙනම් මේ පදේ හරි. දෙවෙනි පදේට එනකොට ඉතින් ඒක ඊටත් වඩා පහසුයි. අපරියාපන්නා මග්ගාච මග්ගඵලානිච අසංකතාතු ධාතු ඉමේ ධම්මා පරාමාස විප්පයුත්තා. දැන් මෙතනදී මග්ගඵලානි කියලා එක දක්වලා තියෙනවා. මග්ගාච මග්ගඵලානිච. හරි. දැන් මේ අපි කතා කළේ නික්කේප කාණ්ඩේ. අට කතා කාණ්ඩයට ගියා නම් අපිට ඒ අර්ථ අහුලන්න පුළුවන් ඍජුවම. ඡේදංක 1522. චත්තාරෝ දිට්ඨිගත විප්පයුක්ත ලෝභ සහගත චිත්තුප්පාදාන්න බලන්න. දැන් එතකොට චත්තාරෝ දිට්ඨිගත විප්පයුක්ත ලෝභ සහගත චිත්තුප්පාදා. දැන් ඉතින් අර දීලා තියෙන ඔයගොල්ලන්ට මුලින්ම අරගත්ත පරාමාස විප්පයුක්ත ධර්ම ටිකේ අරගෙන ඒක සාසව ටික වෙන් කරගන්න. දිට්ඨිගත විප්පයුක්ත සිත් 4යි, දෝමනස්ස සහගත සිත් 2යි, විචිකිච්ඡා සහගත චිත්තුප්පාදෝ, උද්ධච්ච සහගතෝ චිත්තුප්පාදෝ, තීසු භූමිසු කුසලං, තීසු භූමිසු විපාකෝ, තීසු භූමිසු පිරියව්‍යකතං, සබ්බංච රූපං, ඉමේ ධම්මා පරාමාස විප්පයුක්තා පරාමට්ඨා. දෙවෙනි පදේ ඉතින් ලේසි. චත්තාරෝ මග්ගා අපරියාපන්නා චත්තාරීච සාමාන්‍ය ඵලාඤ්ඤ නිබ්බාණංච ඉමේ ධම්මා පරාමාස විප්පයුක්තා අපරාමට්ඨා. ඒක නවලෝකෝත්තර ධර්ම ටිකනේ. කොහොමදත් පරාමාසයන්ගෙන් අකුසලයන්ගෙන් අරමුණු කරන්න බැරි ටික. එතකොට ඡේදාංක 1523 යටින් දීලා තියෙනවා. මොකද්ද දෙන්න ඕනේ? දැන් මේ පද දෙකටම ගත්ත විප්පයුක්ත ධර්ම. පළවෙනි පදෙත් විප්පයුක්ත අරගෙන තමයි කොටසක් ගත්තේ. දෙවෙනි පදේ විප්පයුක්ත අරගෙන ඉතුරු කොටස ගත්තා. එතකොට විප්පයුක්ත ධර්මමයි මේ පද දෙකටම යෙදුනේ. එහෙනම් සම්පයුක්ත ධර්මයෝ මේ පළවෙනි පදේටවත් දෙවෙනි පදේටවත් ආවේ නැහැ. පරාමාස සම්පයුක්ත ධර්මයෝ මේක පදයකටවත් ආවේ නැහැ. එහෙමනම් ඒ නිසා තමයි ඡේදාංක 1523 ඡේදයේ යට කොටසින් කියනවා පරාමාසාච පරාමාස සම්පයුක්තාච ධම්මා.
පරාමාසත් වෙලා පරාමාස සම්පයුත්තත් වෙන ධර්ම ටික නවත්තබ්බා කියන්නයි පාළු. මොකක්ද කියන්න එපා කියන්නේ? පරාමාස විප්පයුත්තා පරාමට්ටා තීපි. පළවෙනි පදයට එනවයි කියලා කියන්නත් එපාළු. පරාමාස විප්පයුත්තා අපරාමට්ටා තීපි දෙවෙනි පදයට එනවා කියලා කියන්න එපාළු. ඒ නිසා ඒකේ විදිහට සටහන් කරලා තියෙනවා. හරිද? වෙනස නොපරාමාසාච පරාමාස සම්ප්‍රයුක්ත ධම්මා නොපරාමාස දැන් මෙතන පරාමාසාච පරාමාස සම්ප්‍රයුක්තාච ධම්මා කියලා තියෙන අන්තිමට යට ඔව් ඒවා ගන්න එපා කියලා නේ. එතකොට නොපරාමාසාච පරාමාස සම්ප්‍රයුක්ත ධම්මා කියලා එකක් නේ. පදේ හදන්න පදේ හදලා විදියාර්ථ අහුලන්න ගලපෙන්න පුළුවන්. හරි ගලපලා බලන්න. මෙතනදී මේ කියන මම අර ගිය සතියේත් මට මතක හැටියට මම එකක් එහෙම අරන් පෙන්නුවා නේද? ගලපලා බලන්න. අභිධේයාර්ථ අහුඳ ගන්න සමහර වෙලාවට පුළුවන් වෙයි සමහර වෙලාවට බැරි වෙයි. බැරි වුණොත් එහෙම පදයක් ඉන්නෙම නැහැ. ගලපන්න පුළුවන් පද තියෙන්න පුළුවන්. මේ පද 6 හැටියට ගොනු කරන ගොච්චක වලදීවත් සියලුම පද ආවා නොවේ. අපිට තව වෙන වෙන ආකාරයට පද ගලපන්නට පුළුවන්. නමුත් තථාගත දේශනාව තුළ අර විශේෂ ආකාර වලට ගොනු වෙන ටික විතරයි ඉදිරිපත් කරගෙන ඇවිල්ලා තියෙන්නේ. එහෙමනම් දැන් අපි දෙයියත් සාරාංශගත කරන්න. පරාමාස විප්පයුත්තා කෝපන ධම්මා අපරාමට්ටා පරාමාස විප්පයුත්ත සහ පරාමට්ටාපි කියන ධර්මතා ටිකේදී දිට්ඨිගත සම්පයුත්ත සිත් 4 වර්ජිත ඉතිරි සිත් 77යි. තත් සම්පයුත්ත චෛතසික 51යි. රූප 28. දැන් බලන්න මෙතනදී අර චෛතසික 51යි ගන්න. මොකද විප්‍රයුක්ත ධර්ම කියලා අපි දිට්ඨිය අරගන්නේ නැති නිසා ඒක විශේෂ අවස්ථාවක්. මේක ඔයගොල්ලෝ ඉදිරියේදී ඔය පඤ්ඤපුච්චක කරද්දී ඒ කියන්නේ විභංග ප්‍රකරණී. එතකොට ධාතු කතාවේ පද ගලපද්දී ඉතා වැදගත් වෙන ධර්මතාවයක් මෙන්න මේ අවශ්‍යතාවය මේක ලියලා මේක හොඳට ඉරක් ඇඳලා ලියලා තියාගන්න ඕනේ. දිට්ඨිය කියන ධර්මතාවය පද දෙකටම ඉන්නේ නැහැ කියන එක. සම්පයුත්තත් නෙමෙයි විප්‍රයුක්තත් නෙමෙයි කියන එක. හරිද? يعني දිට්ඨියට සම්පයුත්තත් නැහැ, දිට්ඨියට විප්‍රයුක්තත් නැහැ. හරි. ඊට පස්සේ ස්කන්ධ ආයතන ભેදේදී මම කතා කරන්නේ ඒක ඔයගොල්ලන්ට පුළුවන් කියලා විශ්වාස කරන නිසා. ඊළඟට පරාමාස විප්‍රයුක්තා කෝපන ධම්මා අපරාමට්ටාපි කියලා කිව්වහම ලෝකෝත්තර සිත් 8යි, චෛතසික 36යි, නිර්වාණයයි. හැම වෙලාවෙම එම සිත් 8 යෙදෙන තත් සම්පයුක්ත චෛතසික. එතකොට දැන් ඒවා ස්කන්ධ ආයතන ධාතු හැටියට බෙදද්දී එතකොට මොනවද අර සත්‍ය විනිර්මුක්ත ධර්ම හිම ඒවත් අමතක කරන්න බෑ. නිර්වාණයේ තියෙන තැනදී ස්කන්ධ ભેදයේදී නිර්වාණයේ ස්කන්ධ විනිර්මුක්තයි කියලා කියන්න ඕනේ. ඒවා ඉතින් අමතක කරන්න බෑ හොඳේ. සර්මේ පළවෙනි පදේ ඒකේ පළවෙනි පරමාර්ථ ඒකේ තියෙන ලෞකික සිත් 77යි සම්ප්‍රයුක්ත දිට්ඨි වජිත චෛතසික 51යි රූප 28යි නිර්වාණය නෑ රූප 28යි. මේකේ තියෙන ලෞකික සිත් 77යි අටම අඩු කරලා නේද? මොකද? පොතේ තියෙන්නේ මේ භාවනා පොතේ. ඔව්. ඒකේ තියෙන ලෞකික සිත් 77යි කියලා. ඊවෙන එකටද පළවෙනි එකට. ඉතින් පළවෙනි එකට ලෞකික සිත් 77යි තමයි. හරි සර්. ඒ කියන්නේ අටම අඩු කරලා නේ සර්. හොඳට හිතලා බලන්න. පැහැදිලිද ඒ ටික? ඔව්. පැහැදිලි සර්. හරි. විතක්ක ਵਿਚාර ගන්නකොට අපි විතක්කය ගත්ත නේද? විතක්ක විප්‍රයුක්ත කියලා. විතක්ක ਵਿਚාර කොතනද විප්‍රයුක්තයි කියලා ගත්තේ අපි? විතක්කය විතරක් ගත්ත නේද? විතක්ක විප්‍රයුක්ත කියලා. මොකද්ද ගත්ත ත්‍රිකය? සමහරවිට මට ඒක හරියට මතක නෑ. හරි බලන්න හරියට බලන්න. අන්න එක තමයි මම කිව්වේ මෙතන මේ දිට්ඨිය විතරක් ගත්තේ නැති එක විශේෂ අවස්ථාවක්. ඒක පැහැදිලිව තේරුම් ගත යුතුයි. ඒහා සමාන එකක් දෙන්නේ නැහැ. නමුත් මේ ඒ ළඟින් යන අනිකුත් ධර්මතා ඔය වගේ තැන්වලදී හොඳට විමසලා බලන්න. නැවත ඒ ත්‍රිකය හෝ දුක හෝ නැවත එතෙන්ට ගිහිල්ලා විමසලා බලන්න. ඇයි ඒක එහෙම වුනේ? ඇයි ඒක මේතනදී මේක මෙහෙම වුනේ කියන ඒ ධර්මතාවය හරියට තේරුම් ගන්නට ඕනේ.
හරි. එහෙනම් මේක සප්පදේශ දුකයක්. එහෙනම් සප්පදේශ දුකේදී මොනවද අපි ගත්තේ නැත්තේ? දිටිගත සම්පයුක්ත සිත් 4යි. එහි යෙදෙන තත් සම්පයුක්ත චෛතසික 31යි අපි ගත්තේ නැහැ. ඇයි ඒක පරාමාස සම්පයුක්ත ධර්මනේ. පරාමාස සම්පයුක්ත ධර්ම මෙතෙන්ට ගන්න එපා කිව්වනේ. ගන්නේ නැහැනේ ඉතින්. ඒ නිසා ඒක දුකෙන් බැහැර වූ ධර්ම හැටියට කතා වෙනවා. හරි. දැන් එතකොට අපි දුක මේකේ තියෙන යුගල 5යි. ඒ යුගල 5ම අපි කතා කරලා ඉවරයි. හරිද? මොනවද තියෙන ගැටලු? දැන් මේ දුකෙන් බැහැර වූ ධර්මතා කියන්නේ මේ ගොච්චකේ මීට කලින් විස්තර කර ගොච්චකේ නෑ ඒක ගොච්චකයට අනුව පද යුගලයට අනුව ගොච්චකයට කියන්න බෑ. ඒ පද යුගලයට අනුවනේ අපි අරගන්නේ. දුකයන්ට අනුවනේ. හරි. දැන් මෙතන දුක 5ක් කතා කළා. ඒ දුක 5ේදී ඒ තැන්වලදී යෙදෙන විදිහ අනුව ගලපන්නේ ඒක. මේක මේ අමුතු රොකට් සයන්ස් එකක් නෙමෙයි මෙතන තියෙන්නේ. මේ පරමාර්ථ ධර්ම ටික දෙකට කඩන එකනේ කරන්නේ. ඕක දෙකට කඩලා පද දෙකකට දානවා. එහෙම මේ පදයේ අර්ථය අනුව ඒ පද දෙකට දානකොට සමහර දුකවලදී පද දෙකට ඔක්කොම ධර්ම ටික දැමෙනවා. සමහර ඒ වගේදී ඔක්කොම ධර්ම දැමෙන්නේ නැහැ. මොකද පදයේ අර්ථය අනුව කොටසක් ඉතුරු වෙනවා. ඒ අර්ථයට අනුව ඒ පද තුලට ගොනු වෙන්නේ නැති කොටසක් ඉතුරු වෙනවා. එතකොට එහෙම ඉතුරු වෙන තැනකදී ඒක දුක මුක්ත ධර්ම කියලා අයින් කරලා පෙන්නනවා. අපි එහෙම වෙලාවකදී ඒව සප්පදේශ දුක. සාමාන්‍යයෙන් අපි ගත්තොත් පළවෙනි දුක තුනම සාමාන්‍යයෙන් යන්නේ මොනවාද? නිප්පදේශ කියලා. හරි. හැබැයි පරාමාස ගොච්චකේදී ඒක වෙනස් වෙලා ඇති. සාමාන්‍ය ගොච්චකවලදී පළවෙනි පද තුනම නිප්පදේශ කියලා යනවා. ඉතුරු පද තුන තමයි සප්පදේශ හැටියට පරාමාස ගොච්චකේදී ඒකම වෙනස් තුන්වෙනි පදේ සම්පයුක්ත භාවය නැති නිසා තුන්වෙනි යුගලය සප්පදේශ වුණා නේද මෙතනදී. හරි. එහෙමනම් දැන් මෙහිදී අපි පරාමාස ධර්ම කතා කරනකොට අර මම මුලදීම කිව්වා ඒක අර බහුවචනයෙන් අරගෙන පෙන්නවා. ඇයි මේක විවිධ ආකාර දිට්ඨි ස්වභාවයන් මෙහි දැක්වෙනවා කියලා. දැන් එතනදී මේක අපි බැලුවොත් එහෙම මොනවද ආකාර කියලා දැන් මූලපරියාය සූත්‍රය ආරම්භ බැලුවොත් 62ක් හැටියට ඒක පේනවා. ඒක දිර වැඩි. නමුත් ඊට වඩා වෙනස් විදිහකට පටිසම්භිදා මග්ගේ ආරම්භ බැලුවා නම් එහි දිට්ඨි කතාවල මේක යොදලා තියෙනවා 16 ආකාරයකට. හරි. ඒවා අපි නිකමට බැලුවා නම් නිකම් මේ කොහොමද මේවා යෙදෙන්නේ කියලා දල අදහසක් අරගන්න. මිසක් මේක එකක් ගැන මම කතා කරන්න යන්නේ නැහැ. නමුත් දල අදහසක් ගන්න මේක කතා කළා නම් අස්සාද දිට්ඨිය. හරි. ආස්වාදය මුල් කොටගත්ත දෘෂ්ටියක් තියෙනවා නම් අත්තානු දිට්ඨිය. ආත්මය මුල් කරගත්ත දෘෂ්ටියක් තියෙනවා නම් මිච්ඡා දිට්ඨි. එතකොට ඒක පොදුවේ කතා කරලා තියෙනවා මිත්‍යා දෘෂ්ටිය කියලා තව පොදුවේ ගත්ත අර්ථය. සක්කාය දිට්ඨි. අන්න පංචස්කන්ධයේ මමේ මාගේ කියලා අරගන්නා වූ සක්කාය දෘෂ්ටිය. ඊළඟට සක්කාය වත්තුකා සස්සත දිට්ඨි. සක්කාය වස්තුක වූ සාස්වත දෘෂ්ටියය. ඊළඟ එකත් ඒ වගේමයි සක්කාය වස්තුක වූ උච්ඡේද දෘෂ්ටියය. සක්කාය මුල් කරගෙන ඒ කෙරෙහි පවතිනා වූ සාස්වත දෘෂ්ටිය සහ උච්ඡේද දෘෂ්ටිය වශයෙන් එතනත් ඒක දෙකට බෙදලා පෙන්නවා. හරිද? එතකොට බලන්න සක්කාය දිට්ඨිය වෙනමත් තරම් පෙන්නවා. ඊළඟට ඒ සක්කාය වස්තු කරගත්ත වූ සාස්වත දෘෂ්ටි වශයෙන් එකකුත් උච්ඡේද වශයෙන් එකකුත් නැවත දෙව ආකාරයකට පෙන්වනවා. මේ හැම ආකාරයකටම දෘෂ්ටිගත වීමක් වෙන්න පුළුවන් නිසා ලෝකේ බහුලව දකින්නට පුළුවන් නිසා ඊළඟට හත්වෙනි එක පෙන්නනවා අත්තග්ගාහිකා දිට්ඨි අන්තග්ගාහික දෘෂ්ටිය කියලා. පුබ්බන්තානු දෘෂ්ටි කියලා නමය පෙන්නනවා. పూర్වාන්තය දෘෂ්ටිය. ඒ කියන්නේ එතනදී කලින් මේ ආදී වශයෙන් ස්කන්ධ ධාතු වශයෙන් මෙහෙම පැවතුනාද නැද්ද ආදී වශයෙන් ඒ කෙරෙහි වැරදි දෘෂ්ටි අරගන්නවා නම් ඒක పూర్වාන්තානු දෘෂ්ටිය කියලා හඳුන්වනවා.
මේ විදිහට මෙතන 8ක් පෙන්නවා. තව 8ක් පෙන්නනවා අපරන්තාණු දෘෂ්ටිය. දැන් පූර්වාන්තය කෙරෙහි මේ විදිහේ දෘෂ්ටි ගත්තා වගේම අනාගතය කෙරෙහි අපරන්තාණු දෘෂ්ටි හැටියට ගන්නත් පුළුවන්. මේක මේ භවය විතරයි. එතකොට ඊළඟ භවය ආදී වශයෙන් විවිධ ආකාර වූ විපරීත දෘෂ්ටි ගන්නට පුළුවන්. ඒක පුබ්බන්තාණු දෘෂ්ටි අපරන්තාණු දෘෂ්ටි කියලා එක කතා වුණා. ඊළඟට සංයෝජනික ආදිත්‍ය කියලා සංයෝජනික වශයෙන් ඒ කෙරෙහිත් ඇති වෙන දෘෂ්ටිය. ඊළඟට අහන්ති මාන විනිබද්ධාදිත්‍ය මම කියලා ඉපදෙන මානයෙන් බැඳිච්ච දෘෂ්ටියකුත් තියෙනවා. දැන් මානයයි දෘෂ්ටියයි එකට ඉන්නේ නැහැ කියලා අපි ඉගෙන ගන්නවා. නමුත් අර මම කියන ධර්මතාවය තුල ඒ කෙරෙහි දෘෂ්ටියක් ඇති වෙන ස්වභාවයක් මෙතන මේවා ඊටා සියුම් ධර්ම. යම් කොටස් මටත් විස්තර කරන්න හරියටම තේරෙන්නේ නැහැ. ඒක පටිසම්භිදා මග්ග අට කතාව දිහා බලාගෙන අපි විස්තර කරන්න ඕනේ. ඒ වගේම ඉතින් මේ විදිහට මෙතන 16 ආකාරයකට මේක පෙන්නලා මෙහි අර විවිධ පැතිකඩයන් ඉදිරිපත් කරලා තියෙනවා. මේ විදිහට මේක විවිධාකාරයෙන් අපි දෘෂ්ටීන් වලට වැටෙන එක ස්වභාවය නිසා ඒ සියලුම දෘෂ්ටීන් ටික එක්කව කරලා තමයි අර කොහොමද දිට්ඨිය කියන එක හැඳින්වෙන්නේ සබ්බාපි මිච්ඡා දිට්ඨි දිට්ඨි පරාමාසෝ කියලානේ කිව්වේ. අන්න ඒ සබ්බාපි කියලා අරගත්ත තැන සියලුම ආකාර මිත්‍යා දෘෂ්ටිය ගොනු කරලා තනිවට පෙන්නලා ඒ නිසා තමයි ඒක බහුවචනෙන් පෙන්නුවේ. මේ ආදී වශයෙන් දැන් මෙතන මම මේ පෙන්නපු විදිහට මේවා ඒ තැන්වලදී කඩලා පෙන්නලා තියෙන විදිහවල් තියෙනවා. ඔයගොල්ලෝ අරගත්තා නම් සබ්බාසව සූත්‍රය එහිදීත් මට මතක විදිහට 6 ආකාරයකට 7 ආකාරයකට ප්‍රධානව 6කට නේද? ප්‍රධානව කඩලා පෙන්නුවා වගේ මතකයි. ඒ තැන්වලදී මේ දෘෂ්ටිය කොයි විදිහටද යන්නේ? ගිහිල්ලා ඒක දෘෂ්ටිකාන්තාරයක් හැටියට කොහොමද ඉදිරිපත් වෙන්නේ කියන එක අර පෙන්නුවානේ. දිට්ඨි ගහණං දිට්ඨි කාන්තාරෝ දිට්ඨි විසුකායිකාං ආදී වශයෙන් විවිධ වචන දාලා පෙන්නුවානේ. මේ හැම තැනකදීම පෙන්නපු සියලු ආකාර වූ දෘෂ්ටි මේ විදිහට ගොනු කරලා ඒවා මේ පරාමාසය යටතේ පෙන්නලා දීලා තියෙනවා. හරි. ඒ අතුරු කොටසක් මම පෙන්නුවේ මේවා විවිධ පැතිකඩ වලින් එන්නේ කොහොමද කියන එක. මේ කොයි ආකාරයට ආවත් එහි පරමාර්ථ ධර්ම ස්වභාවය දිට්ඨි චෛතසිකය. හරිද? ඒකත් වැදගත්. හොඳයි. එහෙමනම් අපි කියන්න. මොකද ප්‍රශ්නේ? හරි. එහෙමනම් අපි අද දවසේ පරාමාස ගොච්ඡකයේ පද යුගල පහම කතා කළා. අපිට ඊළඟ දවසේ අපිට කතා කරන්නට තියෙනවා මහාන්තර දුකය. අපි එහෙමනම් සඳුදා දවස් වලදී දිගටම මේ මොනවද අභිධර්ම දුක මාතිකා ටික කතා කරගෙන යන්න. අපි ඊළඟට දෙන්නේ කවද්ද? සෙනසුරාදා දැන් අපිට දවස හිස් වෙලා තියෙන නිසා අපි සෙනසුරාදා දවස්වලදී කතා කරමු මොනවද සුත්තන්ත මාතිකා ටික කතා කරමු. ඒ ඔක්කොම කතා කරලා ඉවරුනහම නැවත අපි ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවකට යමු වෙමු. දැන් සුත්තන්ත මාතිකා මේ දුකම ඔයගොල්ලෝ එකම පොතේ ලියාගෙන යනවා නම් ඒවා එකට ගොනු කරගන්න නැතුව වෙනම චූටි පොතක් තියාගත්තට කමක් නැහැ. සුත්තන්ත මාතිකා වලට අපි ඊළඟ සෙනසුරාදා සුත්තන්ත මාතිකාව සෙනසුරාදා දවස්වලදී සුත්තන්ත මාතිකා ටික කරමු. සඳුදා දවස්වලදී මේ අභිධර්ම දුක මාතිකා ටික ඉදිරියට කරගෙන යමු. අපිට එහෙමනම් ඊළඟ දවසේ තියෙන්නේ මහාන්තර දුකය. ඒකේ පද වැඩි නේද? 14ක් තියෙනවා. අපිට එක දවසින් කරන්න බැරි වෙයි සමහර විට. ඒ විදිහට අපි ඒ ටික කරගෙන යමු. එහෙමනම් අද දවසේ පාඩම මම මෙතනින් නවත්තන්න. විනාඩි 15ක් තව ඉතුරු තියෙනවා. ඒත් මහාන්තර දුකේ පටන් ගන්න ගත්තොත් ඒක ඉවර කරගන්නත් බෑ ඉතින්. සමාවෙන්න සර්. සෝවාන් මාර්ගයේදී එතකොට මේ අයින් වෙන්නේ සක්කාය දිට්ඨි කියන එකක් විතරද ඔතනින්? නෑ. සෝවාන් මාර්ගයේදී සියලුම දෘෂ්ටිගතයන් අයින් වෙනවා. මෙතන කියන විදිහට 16ක් ආකාර, එතකොට මූලපරියාය සූත්‍රයේ කියන විදිහට 62ක් ආකාරයේ සියලුම දිට්ඨි අයින් වෙන්න ඕනේ. ඒ සියලුම දෘෂ්ටි පවතින්නේ සක්කාය දිට්ඨිය මුල් කරගෙන. ඒ නිසායි එතනදී සක්කාය දිට්ඨියට මුල් තැන දීලා කතා කරලා තියෙන්නේ.
මොකද්ද ප්‍රශ්නයක් තියෙනවද? සර් මේ එකේ ඉඳලා 8ට මට ටිකක් ලියන්න බැරි වුණා. මේකේ ලැප් එකේ පොඩි දෝෂයක් වෙලා. මට ඒ පොඩ්ඩක් ආයි පෙන්නනවා නම් විනාඩියක් විතර ලියන්න පුළුවන්. රෙකෝඩින් එක බැලුවත් කමක් නැහැ. එකේ ඉඳලා 8 වෙනකන් කියන්නේ. මේකේ හයි. ඔව් එකේ ඉඳලා 8 වෙනකන්. හරි. හරි. සමාවෙන්නස දැන් සෝවාන් මාර්ගයේදී නැති වෙනවයි කියලා කියන්නේ සක්කාය දිට්ඨිය සීලබ්බත පරාමාස කියන දිට්ඨි දෙක කියලා තමයි කියන්නේ. ඒවට දැන් ඒක සක්කාය දිට්ඨියට ඔක්කොම එනවා කියලා කිව්වා නේද? අනිවාර්යෙන්. මොකද සක්කාය දිට්ඨිය තියෙන තැනම තමයි මේ ඔක්කොම අනිත් ඒවා ටික එන්නේ. අත්තානු දිට්ඨියද අස්සාදයේද ඔක්කොම ටික එන්නේ ওই සක්කාය දිට්ඨිය තියෙනකන් තමයි. සක්කාය දිට්ඨිය කඩාගත්තා කියලා කියන අනිත් ඔක්කොම ටික කඩනවා හා සමානයි. සීලබ්බත පරාමාස වෙනම කියන්නේ සීලබ්බත පරාමාසය එතනදී වෙනම පෙන්නවා. මොකද ඒ සිල් වෘත අනුගමනය කිරීමෙන් ඒ වෙනකොටත් අපි විවිධ වෘත අනුගමනය කරමින් සිටි නිසා ඒක වෙනමම අරගෙන පෙන්නවා. ඔය කිසිම වෘතයක් හරියන්නේ නැහැ කියන එක. ඒ ඔක්කොම වෘත කැඩෙනවා සක්කාය දිට්ඨිය කැඩිච්ච ගමන්. පළවෙනි වතාවට සක්කාය දිට්ඨියේදී මේ මොනවද පංචස්කන්ධයේ උත්පාද වැය හරියට දැනගෙන එතන හේතුඵලය පළවෙනි වතාවට හරියට අවබෝධ කරගත්ත ගමන් ආයේ අනිත් දෘෂ්ටි වලට පවතින්න ඉඩක් නැහැ ඉතින්. ඒ නිසා ඒ සියලුම දෘෂ්ටි කඩා වැටෙන්නට ඕනේ. හොඳයි. එහෙමනම් අපි අද දවසේ පාඩම මෙතකින් අවසන් කරමු. ලබන සෙනසුරාදා නැවත අපි පන්තිය කරමු. එහෙමනම් මෙතෙක් වෙලා අභිධර්ම සම්මස්රණයේ යෙදিলা මේ ලබාගත් සියලුම කුසල් අනුමෝදන් කළ යුතු සෑමටම අපි අනුමෝදන් කරමු. පොදුවේ ඔබ අප හැම දිනාටත් පටන ධම්ම සභාවේ ස්වාමින් වහන්සේලා ඇතුළු සෑම දිනාටත් මේ රෝගී කාලේ මේ මොනවද ව්‍යසන කාලයක් අපි ගත කරමින් ඉන්නේ. ඒ කාලය තුල රෝග පීඩාදීටපත් වෙලා රෝහල්ගත වෙලා හෝ නිවෙස් වල හෝ ප්‍රතිකාර ලබන සියලුම ස්වාමින් වහන්සේලාට සහ අනිකුත් සියලුම රෝගී බවට පත් වෙලා ඉන්න දන්න අඳුනන නොදන්න හැමෝටම මේ කාලය තුල මෙවැනි රෝග කාලයකින් ඉක්මනට ගොඩ එන්න හැකි වෙන්න රෝග පීඩාදීන් මිදෙන්නට හැකි වෙන්න ආදී වශයෙන් සියලු සුබ ප්‍රාර්ථනා අපි ඉදිරිපත් කරමු. ඒ වගේම අවසාන වශයෙන් ඔබ අප හැම දිනාටම ඔබ අප වෙනුවෙන් මිය පරලෝකීය ඥාති ගුරුවර දෙමව්පිය මේ ආදී හැම දිනාටම මේ කුසලයේ අනුමෝදන් කරමු. ඒ හැමතෙමත් සුඛී සුවපත් වේවා, රෝගාදී පීඩාදී දුරු වේවා, සෑම සුවපත් වේවා කියන මෙත් සිතුවිල්ල වතුරවමු. අවසාන වශයෙන් මේ සියලුම කුසලයේ ඔබ අප හැම දිනාගේම නිර්වාණ සම්පත්තිය වෙනුවෙන් හේතු වේවා, උපනිශ්‍රේ වේවා කියලා අපි ප්‍රාර්ථනා. සාදු සාදු සාදු. අදනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි.